පින්වතුනි ජීවිතය කියන්නේ හරි පුදුම දෙයක්. ජීවිතය කියන එක තේරුම් ගන්න මිනිස්සු ගොඩාක් වෑයම් කරනවා. උපන්දා ඉඳන් මිනිස්සේ මරණ මංචකයට යනකම් වෑයම් කරනවා ජීවිතේ තේරුම් ගන්න. උපන්දා ඉඳන් මරණ මංචකයට යනකම් මිනිස්සේ උත්සාහ කරනවා ජීවිතේ යථාර්ථය හොයාගන්න. සතුටින් ජීවත් වෙන විදිහේ මාර්ගයක් හොයාගන්න. ජීවිතේ ගෙවෙන හැම දවසකම සතුටින් ඉන්න මිනිස්සු වෑයම් කරනවා. ජීවිතේ යථාර්ථය හොයාගන්න මිනිස්සු වෑයම් කරනවා. අන්න එහෙම ජීවිතේ යථාර්ථය හොයාගෙන යන ගමනක අද එක සම්දිස්ථානයක්. අද ඔයත්ගේ ජීවිතේ එක සම්දිස්ථානයක්. මේ වෙලාවේ සූදානම් වෙන්නේ සද්ධර්මය ශ්‍රවණය කරන්න. ඒකාකාරී ජීවිතේ, කාර්යබහුල ජීවිතේ, වැඩ අධික ජීවිතේ, දුවදරුවන්ගේ ගෙදර සමහරක් අයගේ අධ්‍යාපන කටයුතු, සමහරක් අයගේ රැකියා කටයුතු, විශාල වැඩ රාජකාරී මැද්දේ සුන්දර ඉරිදා දවසේ හවස යාමේ පැය කීපයක් අමාරුවෙන් පින් කරගෙන තියෙනවා. අද දවසේ මොකක් හොයාගෙනද? ජීවිතේ හොයාගෙන. දේශනාව සම්බන්ධව හැමතැනම අපි කියනවා දැන්නේ පෝරු කටවුට් දාලා තියෙනවා නේ. මොකද්ද තියෙන්නේ? මොකද්ද මාතෘකාව? ජීවිතයට ආලෝකය. ජීවිතයට ආලෝකය. ඇත්තටම ජීවිතයේ ආලෝකය හොයාගන්න ඕන පිරිසක් තමයි අද මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. ස්වාමීන් වහන්සේ මතක් කරා වර්ෂාව තිබ්බේ නැත්තම් මීට වඩා පිරිසක් සහභාගී වෙනවා කියලා. වැස්ස කියන්නේ මම දකින්නේ මිනිස්සෙකුට හම්බෙන ලොකුම ආශිර්වාදයක්. බලන්න වැස්ස පායලා මේ වෙලාවේ පරිසරය කොච්චර සුන්දරයිද කියලා. කුරුල්ලෝ කෑ ගහනවනේ. ගස්වල තිබ්බ පිනිබින්දු බිමට වැටෙනවා. සිහින් සුළඟක් හමාගෙන යනවා. සද්ධර්මයේ ශ්‍රවණය කරන සුදුසු වටපිටාවක් සෝබාදහම විසින් දායාද කරලා තියෙනවා. හැබැයි සෝබාදහම හිම දෙයක් දායාද කරාට ඒ සද්ධර්මයේ පණිවිඩය අහන්න වාසනාව තියෙන, අහන්න පාරමී පුරපු මිනිස්සුන්ට විතරයි මෙතෙන්ට එන්න අවස්ථාව තියෙන්නේ. එහෙම මිනිස්සු පිරිසක් විතරයි අද දවසේ මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. පැහැදිලිද මං කියන එක? එහෙම පිරිසක් විතරයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. ඇත්තටම මෙතෙන් ආවට පස්සේ තේරෙනවා ස්වාමීන් වහන්සේට ලොකු උවමනාවක්, සෝබිත ස්වාමීන් වහන්සේ ලොකු උවමනාවක් තිබිලා තියෙනවා මේ වැඩ කටයුත්ත සාර්ථක කරගන්න. බොහොම ලස්සනට මේක වැඩ කටයුත්ත කරන්න. මේ දවස්වල වැස්ස කියලා නෑ. උන්වහන්සේ ඉතාම ලස්සන මේක සංවිධානය කරලා තියෙනවා. උන්වහන්සේ ආරම්භයේදීම කිව්වා විහාරස්ථානයේ ධර්මශාලාවක් තාම නෑ කියලා නේ. හැබැයි ධර්මශාලාවක් තියෙන තැන් වලට වැඩිය හොඳට වැඩේ සංවිධානය කරලා තියෙනවා නේ. හොඳ ලස්සන ධර්මශාලාවක් తాවකාලිකව හදලා තියෙනවා. ඉතින් මම හැමදාම දකින කාරණාව, හැමදාම කියන කාරණාව තමයි මිනිස්සෙකුට යමක් කරන්න ඕන නම් ඒ මිනිස්සයාට ගොඩාක් සම්පත් අවශ්‍ය නැහැ. හයිය හිතක් තිබ්බහම ඒ පුද්ගලයාට ඕන දෙයක් කරන්න පුළුවන්. හයිය හිතක් විතරයි අවශ්‍ය කරන්නේ. උන්වහන්සේ කිව්වා අවශ්‍ය කරන ඔක්කොම දේවල් හම්බුණා කියලානේ. ඇයි? උන්වහන්සේට මේක කරන්න තිබ්බ උවමනාවට. සෝබාදහම හොඳ දේවල් වලට ආශිර්වාද කරනවා. සෝබාදහම හොඳ දේවල් වලට අවස්ථාව සලසලා දෙනවා. මං හිතනවා සෝබාදහම අද දවසේ ඔබට හොඳ දෙයකට අවස්ථාව සලසලා දෙනවා. ඉතාම දුර බැහැර ඉඳන් මා වැඩම හම්බන්තොට. මුද්දේනි කිලෝමීටර් 250කටත් වඩා වැඩි. ඉතින් උන්වහන්සේට ඇත්තටම ලොකු උවමනාවක්, අවශ්‍යතාවයක් තිබ්බා. මට සැරින් සැරේ පිළිමිල කතා කරලා, ඊ රාත්‍රියේ කතා කරලා, අද කතා කරලා, කලින් කතා කරලා, ඒ අදාළ වෙලාවට මේ වැඩ කටයුතු ටික සංවිධානය කරලා උන්වහන්සේ බොහොම ලස්සනට මේ වැඩ කටයුතු සංවිධානය කරලා තියෙනවා. මුලින්ම උන්වහන්සේට කරන ගෞරවයක් විදියට හැමෝම හයිය සාදුකාරය. එහෙමනම් අපි දේශනාව ආරම්භ කරමු. පින්වතුනි, මම අද ඔයත් එක්ක කතා කරන්න කියලා හිතුවා. නිතර ඔයත්ට අහන්න හම්බෙන
හැබැයි ජීවිතේ ඒ අහන්න හම්බෙන දේ තුල පරම සත්‍ය තියෙනවා කියලා දන්නේ නැති, අහන්න හම්බෙන දේ තුල නිවන තියෙනවා කියලා දන්නේ නැති කාරණා ටිකක් ගැන අද දවසේ සාකච්ඡා කරනවා. මම අද දවසේ ඔයත් එක්ක සාකච්ඡා කරන්න කියලා හිතුවේ නිතර දෙවේලේ ඇහෙන ගාථාවක්. නිතර දෙවේලේ ඇහෙන වාක්‍යයක්. කොහෙදද ඇහෙන්නේ කියලා මතක් වෙනවා මම මේක කියනකොට. මේ ගාථාව තමයි අනිච්ඡාවත සංඛාරා උපාදවය ධම්මිනෝ uppajjitva niruddhanti තේසං උප සමෝසුකෝ. මට වඩා හොඳට ඔය ඇත්තට කටපාඩම්. මම දන්නවා මට වැඩි ඔයාලා මලගෙවල් වල ගිහිල්ලා තියෙන වාර ගන්න අඩුයි කියලා. පැහැදිලිද? මම යන්නේ නැතිව තමයි. හරි. එතකොට ඔය ඇත්තට අහලම කටපාඩම් වෙලා තියෙනවා. මොකද්ද මේ ගාථාවෙන් කියන්නේ? මොකද්ද මේ ගාථාවේ තේරුම? සංස්කාර ධර්මයෝ නැසේ අනිත්‍යයි. උපදින හැම මිනිසෙක්ම සංස්කාර ඡය වෙලා ගිහිල්ලා මැරෙනවා. ගොඩක් වෙලාවට මම ගොඩක් අයට මේ ගාථාව කිව්වට පස්සේදී ගොඩක් අය අහලා හැමෝම හිතන කාරණාවක් තමයි මේ අනිච්චාවත සංඛාරා කියලා කියන්නේ මිනිස්සෙගේ ජීවිතේ මරණය කියලා. මකින් පැහැදිලිද? ගොඩක් අය හිතාගෙන දැන් මල ගෙදරකදී මේක කියන්නේ මොන වෙලාවටද මේක කියන්නේ? මල ගෙදර මොකද්ද? පාන්සුකුල දෙන වෙලාවට මේක කියනවානේ අනිච්චාවත සංඛාරා කියලා කියනවා. එතකොට මිනිස්සු හිතාගෙන ඉන්න මේ සංඛාර කියන එකෙන් අදහස් කරන්නේ මේ මැරිලා ඉන්න පුද්ගලයා කියලා. මම කියන එක පැහැදිලිද? ගොඩක් අය හිතනවා සංඛාර කියලා මේ අදහස් කරන්නේ මැරිච්ච පුද්ගලයා. පුද්ගලයෙක් මැරෙන එකට තමයි අනිච්චාවත සංඛාරා කියන්නේ කියලා ගොඩක් මිනිස්සු හිතාගෙන ඉන්නේ. ඒකේ යම් සත්‍යතාවයක් තියෙනවා. හැබැයි මේක ඊට වැඩිය ලොකු විග්‍රහයක් මේක ඇතුලේ තියෙනවා. මම හිතුවා මේ කෙටි කාල වේලාව තුළ ඒ ගැන ඔබත් එක්ක විග්‍රහයක් කරන්න. ඇයි ඒ ගැන විග්‍රහයක් කරන්න හිතුවේ? අනිච්චාවත සංඛාරා උපාදවය ධම්මිනෝ uppajjitva niruddhanti තේසං උප සමෝසුකෝ. පින්වතුනි මේ සතර පද ගාථාව ඇතුලේ භාග්‍යවතුන් වහන්සේ මුළු නිර්වාණයම පැහැදිලි කරලා තියෙනවා. මේ සතර පද ගාථාව ඇතුලේ මුළු නිවනම තියෙනවා. මම කියන එක පැහැදිලිද? මුළු නිවනම තියෙනවා. නිවන විතරක් නෙමෙයි. මෙන්න මේ නිර්වාණය මිනිස්සෙක් ළඟා කරගත්තට පස්සේදී එයාපත් වෙන තැන ඒ පරම සුවය පරමානන්දය ගැන විස්තර කරනවා පිටුතුනි. ඒ විතරක් නෙමෙයි කොහොමද මේ නිවන හොයාගන්නේ කියන එකත් මේ සතර පද ගාථාව ඇතුලේ භාග්‍යවතුන් වහන්සේ විස්තර කරලා දීලා තියෙනවා. මේ සතර පද ගාථාව ඇතුලේ මේ ගාථාවේ කියන පළවෙනි එක මොකද්ද කියන්නේ? අනිච්චාවත සංඛාරා. මොකද්ද පින්වතුනි මේ අනිච්චාවත සංඛාරා කියලා කියන්නේ? මොකද්ද මේ අනිච්චාවත සංඛාරා කියලා කියන්නේ පින්වතුනි? අපේ හිතේ හටගන්න සෑම දෙයක්ම විනාශ වෙලා යනවා. පැහැදිලිද? අපේ හිතේ හටගන්න සෑම දෙයක්ම නිරුද්ධ වෙලා යනවා. uppajjitva niruddhanti මොන වෙලාවෙද නිරුද්ධ වෙන්නේ? ඒ වෙලාවේ ඒ මොහොතේම නිරුද්ධ වෙලා යනවා පිටුතුනි. මොනවද අපේ හිතේ හටගන්න දේවල්? මොනවද ඔබේ හිතට එන සිතුවිලි? පුංචි කාලේ ඉඳන් ගත්තට පස්සේදී පුංචි කාලේ ඉඳන්ම මොනවද පුද්ගලයෙක් උත්සාහ කරනවා අධ්‍යාපනය ලබන්නේ? පුංචි කාලේ ඉගෙන ගන්න වෑයම් කරනවා. ඊට පස්සේදී ලොකු වෙනකොට උසස් අධ්‍යාපනය හදාරන්න වෑයම් කරනවා. ඊට පස්සේදී විශ්වවිද්‍යාලය යන්න වෑයම් කරනවා. ඊට පස්සේදී විවාහ වෙන්න වෑයම් කරනවා. රැකී ආරක්ෂා කරන්න වෑයම් කරනවා. වෙළහෙළදාම් ආදී කරන්න වෑයම් කරනවා. ඊට පස්සේදී වයසට ගියාට පස්සේදී
පන්සල් එන්න, සිල් සමාදන් වෙන්න, බණ අහන්න, හොඳ දේවල් සංවිධානය කරන්න වෑයම් කරනවා. ඔබේ හිතට එන සෑම සිතුවිල්ලක්ම, ඔබේ ඇහැට පේන හැම දෙයක්ම, ඔබේ කනට ඇහෙන සෑම දෙයක්ම, ඔබට දැනෙන සෑම ස්පර්ශයක්ම පින්වතුනි සංස්කාර කියලා කියනවා. මොනවද? සංස්කාර කියලා කියනවා. ඇයි මේවට සංස්කාර කියලා කියන්නේ? ඒ වෙලාවෙම නැති වෙන හින්දා. ඇයි සංස්කාර කියලා කියන්නේ? ඒ වෙලාවෙම නැති වෙන හින්දා තමයි පින්වතුනි සංස්කාර කියලා කියන්නේ. එතකොට මේ සංස්කාර හටගන්නේ කොහේද? කොහෙද හටගන්නේ? මිනිස්සෙගේ හිතේ. පැහැදිලිද මේ කියන එක? කොහෙද සංස්කාර හටගන්නේ? ඔබේ හිතේ. පැහැදිලිද? හිතට එන සෑම සිතුවිල්ලක්ම හැම මොහොතකම වෙනස් වෙලා යනවා පින්වතුනි. උපජ්ජිත්වා නිරුද්ධಂತಿ තේසං සංස. පැහැදිලි? ඉපදි නිරුද්ධ වෙලා යනවා. පුංචි කාලේ නම් මේ වෙනකොට ඔබේ හිතට හිතුවිලි කොච්චර ඇවිල්ලාද? කොච්චර ඇවිල්ලා තියෙනවද? අද දවසේ ඔබේ සිතට සිතුවිලි කොච්චර ආවද? දැන් අද දවසේ අද උදේ මොනවද ඔබේ හිතට ආපු සිතුවිලි? ගෙදර වැඩ ගැන වෙන්න පුළුවන් නේ. එහෙම නැත්නම් අද රැකියාව කරා නම් ඒව ගැන වෙන්න පුළුවන්. ව්‍යාපාර කරා නම් ඒ දේවල් වෙන්න පුළුවන්. උදේ කාලේ පොඩි ළමයි දහම් පාසල් එක්කන් ගියා නම් ඒව වෙන්න පුළුවන්. වැස්ස වෙන්නත් පුළුවන් නේද? එතකොට මේක ටික වෙලාවකට කලින් පැය භාගයකට විතර කලින් මෙහෙට එන ගමන් වෙන්න පුළුවන් නේ. පැයකට එන ගමන් පාරේදී දකින්න දේවල් වෙන්න පුළුවන්. පාරේදී මිනිස්සු හම්බෙලා කතා කරන දේවල් වෙන්න පුළුවන්. පැදගෙන ආපු වාහනේ වෙන්න පුළුවන්. මම කියන එක පැහැදිලිද? ඒව තමයි පින්වතුනි සංස්කාර කියලා කියන්නේ. මීට ටික වෙලාවකට කලින් කල්පනා කරා නේද? අද දේශනාව කරන්න යන ස්වාමීන් වහන්සේ මොන වගේද? හිතුවද නැද්ද? හිතුවා නේද? ඊට පස්සේදී ඒයිද නැද්ද? හිතුවා නේද? කල්පනා කරා නේද? ඒ වගේ ගොඩාක් දේවල් හිතුවා. මේ වෙලාවේ මොනවද හිතන්නේ? මේ වෙලාවේ ඔබේ සංස්කාර මොකද්ද? මගේ වචන. මොනවද මේ වෙලාවේ ඔබේ සංස්කාර? මගේ වචන. මම මේ කියන වචන තමයි මේ වෙලාවේ ඔබේ සංස්කාරය. මම මේ කියන හැම වචනයකටම ඔබේ හිතේ යමක් නිර්මාණය වෙනවා. මම කියන එක පැහැදිලිද? ඔබේ හිතේ යමක් නිර්මාණය වෙනවා. දැන් උදේ ඉඳන් ඔබේ හිතේ එක එක දේවල් නිර්මාණය වෙනවා. ඒ නිර්මාණය වෙච්ච ඔබේ හිතේ ගොඩ නැගිච්ච හැම දෙයක්ම ඒ වෙලාවට නැති වෙලා ගියාද පින්වතුනි? ඒ වෙලාවට නැති වෙලා ගියා නේද? ඔබ අපි හිතමු රැකියාවක් කරනවා. ඔබ රැකියාව කරනවා. ආයතනයේ වැඩ කර ඉන්නවා. ඔබ පෙදරේරුවෙක් වෙන්න පුළුවන්. ඔබ වඩු බාස් කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ ડોක්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ කම්කරුවෙක් වෙන්න පුළුවන්. ව්‍යාපාරයක් කරන වෙන්න පුළුවන්. පාරතු ගාන කෙනෙක් වෙන්න පුළුවන්. මොනවා හරි දෙයක් ඔබ කරනවා. හිතන්න මෙහෙම පෙදරේරුවෙක් කියලා හිතන්න. විද්‍යාවක් බැඳගෙන යනවා. එතකොට කවුරු හරි අහනවා ඔබෙන් ඔයාට ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා. අහනවනේ ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා අහනවා. එතකොට එකපාරටම ඔබේ හිතේ උපදින්නේ මොකද්ද? කවුද? ළමයි. මම කියන එක පැහැදිලිද? ළමයි කීයද? 4 දෙනා නම් 4 දෙනා කියලා කියනවා නේද? 4 දෙනා කියලා. ඊට පස්සේ අහනවා දැන් එයාලා කො? මොකද කියන්නේ? ඒ වෙලාව හිතේ උපදින්නේ මොකද්ද? එයාලා පාසල් ගියා නම් පාසල නේද? ගෙදර නම් ගෙදර. ඊට පස්සේ ආයෙ වැඩ කරනවා. ඊට පස්සේදී අපි හිතමු ගෝලයක් හරි එතන ආයතන ප්‍රධානි හරි කියනවා සිමෙන්ති ගැන කතා කරනවා. එතකොට ඔළුවේ මොනවද හටගන්නේ? සිමෙන්ති. මං කියන එක පැහැදිලිද? උදේ ඉඳන් රෑ වෙනකන් ඔන්න ওই විදියට තමයි පින්වතුනි මිනිස්සෙගේ මනස කියන එක වැඩ කරන්නේ. පුංචි කාලේ නම් ඔහොම නෙමෙයිද? පුංචි කාලේ නම් ඔහොම තමයි පින්වතුනි. ඔබ ඉපදිච්ච දවසේ ඉඳන් ඔබට තේරෙන දවසේ ඉඳන් දන ගන්න පටන් ගත්ත වෙලාවේ ඉඳන් ඇවිදින වෙලාවේ ඉඳන් පාසල් යන කාලේ ඉඳන් ඔබේ හිත වැඩ කරන්නේ ඔන්න ඔය ආකාරයට. හිතට සිතුවිලි එනවා. ඒ සිතුවිලි එක ක්ෂණයකින් නිරුද්ධ වෙලා යනවා. ආපහු හිතට සිතුවිල්ලක් එනවා. එතකොට මෙන්න මේ හිතට එන සිතුවිලි ඔබේ මේ හිතට පහළ වෙන අදහස් වලට ඔබ දෙන වටිනාකම අනුව තමයි ඔබේ ජීවිතේ දුක සහ සතුට තීරණය වෙන්නේ.
මං කියන එක පැහැදිලිද? ඔබේ හිතට එන සිතුවිලි වල ඔබ දෙන වටිනාකම අනුව තමයි ඔබට දුක සහ සතුට තීරණය වෙන්නේ. ඇයි මම එහෙම කියන්නේ? ඇයි එහෙම කියන්නේ? මම පොඩි උදාහරණයක් කියන්නම්. දැන් ඔබ මෙතන ඉඳගෙන මේ දේශනාව ශ්‍රවණය කරනවා. මේ වෙලාවේ ඔබේ ගෙදර ගිනි අරගෙන. මොකක් වෙලාද? මේ වෙලාවේ ඔබේ ගේ ගිනි අරගෙන. ඔබ දන්නවද? දන්නේ නැහැ. දුකයිද? දුකක් නැහැ. ප්‍රශ්නයක්ද? කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි ගෙදරට යනවා, ගේ දකින්නවා. දැක්ක ගමන් දුකක් එනවද නැද්ද? එනවද නැද්ද? එනවනේ. වේදනාවක් හිතේ හට ගන්නව නේද? හිතේ හට ගන්නවා. ඇයි ඒ දුක මේ මෙතන ඉන්න කාලය තුල ඔබ මේ දේශනාව අහගෙන ඉන්න කාලය තුල ඔබට ඒ දුක ආවේ නැත්තේ ඇයි? ඇයි ආවේ නැත්තේ? දැක්කේ නැහැ. ඔව් දැක්කේ නැහැ. ඒක හින්දා නෙමෙයි. ඔබට ඒ දුක ආවේ නැත්තේ හින්දා නෙමෙයි. ඔබගේ හිතේ තියෙන gedara තාම විනාශ වෙලා නැති හින්දා. මම කියන එක තේරෙනවද? ඔබගේ හිතේ තියෙනවනේ කියලා. ඒකේ තාම විනාශ වෙලා නැහැ නේද? ඒ හින්දා ඔබට දුකක් නැහැ. අන්න දැක්කට පස්සේදී දුක එනව නේද? මම කියන එක පැහැදිලි නේද? දැන් ඔතන ඔබ ඉඳගෙන ඉන්නවා බිම. හොඳට ඉඳගෙන ඉන්නවා. තව ටික වෙලාවකින් එකපාර නයික් ඇවිල්ලා පෙනේනවා. බය වෙනවද නැද්ද? බය වෙනවනේ. කෑ ගහනවා, විලාප ගහලා නැගිටලා ඇයි ඕන්න. හැබැයි එතකන් හොඳට ණයාගේ උඩ ඉඳගෙන හිටියා. බයක් දැනවද? නෑ. ඇයි? දන්නේ නේද? දන්නේ නෑ. අන්න දැනගත්තට පස්සේදී ඔබේ හිතට ඒ බය ඇති වෙනවා. ටික වෙලාවක් යනකොට ඒක ඔබේ හිතේ තියෙනවද? නෑ නේ. ටික වෙලාවක් යනකොට ඒක ඔබේ හිතේ නෑ. ඒක එතනම නැති වෙලා යනවා පිටුතුනේ. පොල් කිව්වොත් ඔබට පොල් මතක් වෙනවද නැද්ද? මතක් වෙනවානේ. දෙල් කිව්වොත් දෙල් මතක් වෙනවද නැද්ද? මතක් වෙනවානේ. කොස් කිව්වොත් කොස් මතක් වෙනවා. මං ගෙදර කියනකොට මේ ශනේ කොමුණ ගෙදර මතක් වෙනවද නැද්ද? මතක් වෙනවානේ. ළමයි කිව්වොත් ළමයි මතක් වෙනවද නැද්ද? ළමයි මතක් වෙනවානේ. ඔබට මේ හැම එකක් කියන වාරයක් පාසා හැම එකක්ම මතක් වෙනව නේද පින්වතුනි? හැම දෙයක්ම ඔබට මතක් වෙනවා පින්වතුනි. ඒක තමයි මිනිස් හිතේ ස්වභාවය. මිනිස්සෙගේ හිතේ ස්වභාවය ඒක තමයි පින්වතුනි. එතකොට අන්න ඒ ඔබේ හිතට එන සිතුවිලි වලට ඔබ දෙන වටිනාකමක් තියෙනවනේ. අන්න ඒ වටිනාකම අනුව තමයි ඔබට දුක සතුට කියන එක තීරණය වෙන්නේ. මං කියන එක තේරෙනවද? දුක සතුට කියන එක තීරණය වෙන්නේ. දැන් අර මං කිව්වා ගේ ගිනි ගන්න සිද්ධියක්. මෙතන ඉඳලා යනකොට එහෙම දෙයක් දකින්න හම්බුණා. ඒතර ඔබ දෙනවා වටිනාකම මොකද්ද? දැන් ගෙදර ගිනි අරගෙන ඉවරයි. ගිනි අරගෙන ඉවරයි කමක් නැහැ. දැන් ඉතින් කරන්න දෙයක් නැහැ නේ කියලා ඒක අත්හැරලා දානවා. එහෙම නැත්නම් ඔබ කරනවා දෙයක් මොකද්ද? අනේ අපරාධේ මගේ ගේ ගිනි ගත්ත නේද? මට ඉන්න තිබ්බ එකම තැන මට වෙන තැනක් නැහැ. අනේ අපෝ අයියෝ දෙයියනේ කියලා අඬන්න බෑ. අඬනවද නැද්ද? අඬනවා. අන්න ඒ එකම සිදුවීම ඔබ දෙනවා වටිනාකම් දෙකක්. මම කියන එක පැහැදිලිද? එකම සිදුවීමට ඔබ වටිනාකම් දෙකක් දෙනවා. ඒ වටිනාකම් දෙක අනුව නේද දුක තීරණය වෙන්නේ. එතකොට ජීවිතයේ මෙච්චර කාලයක් ඔබේ හිතේ හටගත්ත සිතුවිලි වලට ඔබ මොන වගේ වටිනාකමක්ද දුන්නේ? අඩු වටිනාකමක්ද වැඩි වටිනාකමක්ද? දුක වැඩිද දුක අඩුයිද? දුක වැඩි නේද? දැන් මිනිස්සෙකුට හිතේ දුකක් හටගත්තාම මිනිස්සු හිතනවා නේද? ඔබ හිතනවා නේද? ඒ දුක ඔබට හටගත්තේ බාහිර පුද්ගලයෙක් හින්දා කියලා. හිතනවද නැද්ද? හිතනවා නේද? ඇත්තට මේ දුක හටගෙන තියෙන්නේ කවුරු හින්දාද? තමන් හින්දාම තමයි. හැබැයි ඒක කෙටි කාලයක් ඇතුළත වෙනස් වෙලා යනවද නැද්ද? වෙනස් වෙලා යනවා. හැබැයි කවදාවත් හිතනවද ඒක වෙනස් වෙයි කියලා? හිතන්නේ නැහැ නේද? කවදාවත් හිතන්නේ ඒක වෙනස් වෙයි කියලා. ඔබට ප්‍රශ්නයක් වුණාම ඔබ හිතනවා නේද? මේ ප්‍රශ්නේ හැමදාම තියෙයි කියලා හිතනවා නේද? හිතනවා නේද? අනේ මෙහෙම දේවල් මගේ ජීවිතේ මටමයි වෙන්නේ මොන කර්මයක්ද මන් දන්නේ නැහැ කියලා හිතනවා නේද?
හිතනවා නේද පින්වතුනි? හිතනවානේ. ඇයි එහෙම හිතන්නේ? ඔබ හිතනවා කවදාවත් ඒක විසඳන එකක් නෑ කියලා. මං කියන එක තේරුණානේ? ඔබ හිතනවා ඒ ප්‍රශ්නේ විසඳෙන්නේ නෑ. ඒ ප්‍රශ්නේ සදාකාලිකවම ඔබත් එක්ක තියේවි කියලා ඔබ හිතනවා පින්වතුනි. ඔබට ප්‍රඥාවක් නැහැ තේරුම් ගන්න මේ ඔබේ හිතේ හටගත්තේ සංස්කාරයක් කියලා හිතන්න තරම් ඔබට ප්‍රඥාවක් නැහැ පින්වතුනි. මං කියන එක තේරුණාද? බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා හැම මිනිස්සෙකගේම හිත වැහිලා තියෙන මහා ඝන අන්ධකාරයකින් කියලා. මොකෙන්ද වැහිලා තියෙන්නේ? මහා ඝන අන්ධකාරයකින් කියලා. මෙන්න මේ අන්ධකාරයට කියනවා පින්වතුනි අවිද්‍යාව කියලා කියනවා පින්වතුනි. මේ ඝන අන්ධකාරයට කියනවා අවිද්‍යාව කියලා. මොකද්ද මේ අවිද්‍යාව කියන්නේ? අවිද්‍යාව කියන්නේ පින්වතුනි මෝඩකම, අඥානකම, ප්‍රඥාවක් නොමැතිකම, අන්න ඒකට පින්වතුනි අපි කියනවා අවිද්‍යාව කියලා. දැන් ඔබට යම් දෙයක් මම මේ චූටි කාලයකට විස්තර කරා නේද පින්වතුනි? මෙහෙම දෙයක් ඔබේ හිතේ තියෙනවා කියලා ඔබ මීට කලින් දැනගෙන හිටියේ නෑ නේද? දැනගෙන හිටියේ නෑ නේද? බහුතරයක් දැනගෙන හිටියේ නෑ. එතකොට ඒකට මොකද්ද කියන්නේ? ඒකට කියනවා අවිද්‍යාව කියලා පින්වතුනි. දැන් ඔබ ඒක දැනගත්තා නේද? අන්න ඒ කාරණේ සම්බන්ධව ඔබ අවිද්‍යාවෙන් එතර වුණා පින්වතුනි. මම කියන එක තේරෙනවද? ඒ කාරණාව සම්බන්ධව හරියට අර අපි කියනවා වලාකුළු බර වෙලා තියෙනවා අහසේ. දැන් මේ වෙලාවේ සම්පූර්ණ මහස වැහි වලාකුළකින් බර වෙලා තියෙනවා නේද? මේ වැහි වලාකුළ ගහගෙන ගියාට පස්සේදී නැවත වතාවක් මොකද වෙන්නේ? අහස නිල් පාට වෙනවා නේ පින්වතුනි. නැවත වතාවක් අහස නිල් පාට වෙනවා. දැන් සන්ධ්‍යා කාලේ නම් හඳ පායනවා. එහෙම නැත්නම් දවල් කාලේ නම් ඉර පායනවා නේද පින්වතුනි? අන්න ඒ වගේ තමයි පින්වතුනි මිනිස්සෙගේ හිතත් පින්වතුනි. මම කියන එක තේරෙනවද? මිනිස්සෙගේ හිතත් අන්න ඒ වගේ තමයි. අවිද්‍යාවෙන් මිනිස් හිතක් වැහිලා තියෙනවා පින්වතුනි. අන්න මිනිස්සේ මෙන්න මේ අවිද්‍යාව කියන එක දුරු කරොත් අන්න ඒ පුද්ගලයාගේ හිතත් හරියට මේ වැහි වලාකුළු වලින් මිදිච්ච අහසක් වගේ වෙනවා. හඳ පායපු සුන්දර රාත්‍රියක් වගේ වෙනවා. දැඩි අවුරශ්මියක් පත්ත වෙච්ච සුන්දර දවාලක් වගේ වෙනවා පින්වතුනි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන පින්වතුනි අනේක ಜಾති සංසාරං සන්දා විස්සං අනිබ්බිතා ගහකාරකං ගවේසන්තු දුක්ඛා ಜಾති පුනප්පුනං. මොකද්ද පින්වතුනි මේ කියන්නේ? ආත්ම ගානක් ඉපදෙමින් මැරෙමින් මෙන්න මේ ශරීරය කියන ගේ හදන වඩුවා මම හෙව්වා. ආත්ම ගානක් ශරීරය කියන ගේ හදන වඩුවා මම හෙව්වා. මම අවසානයේදී හොයාගත්තා මේ ශරීරය කියන ගේ හදන වඩුවව මම හොයාගත්තා. මෙන්න මේ ශරීරය කියන ගේ හදන වඩුව පාවිච්චි කරන අවියාවුද ඔක්කොම මම සුළු විසුළු කරලා දැම්මා. විනාශ කරලා දැම්මා. මගේ හිතේ තිබ්බ ලෝභය මම දුරු කරා කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා. අන්න ඒකම තමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු වචනේ තමයි පින්වතුනි නිර්වාණය. අන්න ඒක තමයි අපි කරන්න ඕන. අපේ හිතේ ඔබේ හිතේ අවිද්‍යාවෙන් වැහිලා තියෙන ඝන අන්ධකාරයෙන් වැහිලා තියෙන මෙන්න මේ ජීවිතයට අවශ්‍යයි ආලෝකය. අවිද්‍යාවෙන් ඈතර වුණාට පස්සේදී මිනිස්සෙගේ ජීවිතය තුළට ආලෝකය කියන එක උදා වෙන්න පටන් ගන්නවා. මං කියන එක පැහැදිලිද? උදා වෙන්න පටන් ගන්නවා. ජීවිතේ හැදිලා තියෙන්නේ උපන්දා ඉඳන් මැරෙනකන් සංස්කාර වලින්. මොනවලින්ද හැදිලා තියෙන්නේ? සංස්කාර වලින් හැදිලා තියෙන්නේ. දැන් ඔයත්ොන්ට පේනවා මෙතන පුටුවක් තියෙනවා. මෙතන මේසයක් තියෙනවා. මේක මේසයක්, මේක පුටුවක් විදිහට නේද ඔබට පේන්නේ. තව ටික වෙලාවකින් අපි හිතුව මෙතන මහා පෙට්ටියක් ගෙනල්ලා මේක වහනවා. කාඩ්බෝඩ් පෙට්ටියක් ගෙනල්ලා වහනවා. එතකොට ඔබට මොකද්ද පේන්නේ? පුටුවක් පේනවද? මේසයක් පේනවද? නෑ නේද? පෙට්ටියක් තමයි පේන්නේ. එහෙම නැත්නම් මෙතනින් රෙද්දක් දාලා මේක වහනවා. එතකොට ඔබට මොකද්ද පේන්නේ? පුටුවක් පේනවද? මේසයක් පේනවද? මාව පේනවද? මල් වට්ටි මේ මුකුත් පේනවද? මුකුත් පේන්නේ නෑ නේද? පින්වතුනි තිරයක් විතරයි නේද පේන්නේ. එතකොට අපේ මේ මිනිස්සෙක් වෙච්ච අපිට අපේ මේ ඇහැට බලන්න පුළුවන් මොනවද? රූපයක් විතරයි පින්වතුනි.
වර්ණ මාත්‍රයක් විතරයි පින්වතුනි බලන්න පුළුවන්. ඒ ඇර වෙන කිසිම දෙයක් අපේ මේ ඇහැට බලන්න බෑ පින්වතුනි. වර්ණයක් විතරමයි ඇහැට දකින්න පුළුවන්. හැබැයි මිනිස්සු හිතාගෙන ඉන්නවා ඇහැට ඊට එහා දෙයක් පේනවා කියලා. ඔබ කල්පනා කරලා බලන්න. ඇහැට වර්ණයට එහා දෙයක් පේන්නේ නැහැ පින්වතුනි. අන්න ඒ පේන දෙයට මිනිස්සු විශාල වටිනාකමක් දෙනවා ජීවිතේ. අන්න ඒ පේන දෙයට මිනිස්සු මහ විශාල දෙයක් එකතු කරනවා පින්වතුනි. ඒ එකතු කිරීම තුළ ඒ වටිනාකම දීම තුළ දවසින් දවස මිනිස්සෙගේ ජීවිතේට දුක කියන එක උරුම වෙන්න පටන් ගන්නවා. දවසින් දවස මිනිස්සෙට දුක කියන එක උරුම වෙන්න පටන් ගන්නවා. මේ ගාථාවේ සඳහන් වෙනවා ඊළඟට මොකද්ද පින්වතුනි? uppajjitva niruddhanti තේසං උපසමෝසුකෝ. අන්න මිනිස්සෙගේ හිතට එන අන්න ඒ සිතුවිලි. ඉපදි නිරුද්ධ වෙන අන්න ඒ සිතුවිලි ඔබේ හිතට එන විදිය යන විදිය. මේ ආවේ මගේ හිතට සිතුවිල්ල. දැන් අද ඔබ මේ වෙලාවේ ඔබ මෙතන ධර්මය අහගෙන ඉන්නවා පින්වතුනි. දැන් ඔබගේ හිතට ඔබ ධර්මය අහනවා කියලා දන්නවද නැද්ද මේ වෙලාවේ? දන්නවනේ. ওই විදිහටම ඔබට කේන්ති යනවා. කේන්ති යනකොට ඔබ දන්නවද දැන් මට කේන්ති ගියා කියලා? දන්නේ නැහැ නේද පින්වතුනි? කේන්ති ගිහලා වෙන්න ඕන දේවල් ටික ඔක්කොම වෙලා ඉවරනාට පස්සේ නේද දැනගන්නේ නේ. හරි. වෙන්න ඕන ටික ඔක්කොම වෙලා ඉවරයි නේ. දැන් ඔබ මෙතන මෙහෙම ඉන්නවා. හොඳට ධර්මය අහගෙන මේ විදිහට ඉන්නවා. ඔබට මිතුරු ඉන්නව නේද? ඉන්නවනේ. හතුරු ඉන්නව නේද? ඉන්නවනේ. තරහකාරයෝ ඉන්නව නේද? ඔක්කොම ඉන්නවා. බණ ඇහුවට ඉන්නවද නැද්ද? ඉන්නවා. අනිවාර්යෙන් ඉන්න. බණ ඇහුව කියලා නෑ. හතුරු, මිතුරු, තරහකාරයෝ ඔක්කොම ඉන්නවා පිළිතුරු. එතකොට අන්න ඒ දේවල් වලට ඔබ විශාල වටිනාකමක් දෙනවා ජීවිතේ. මෙන්න භාග්‍යවතුන් වහන්සේ කියන මොකද්ද? අන්නේ ඔබේ හිතේ හටගන්න සංස්කාරය දිහා. හරි ඔබට ඒ එන දේවල් දිහා ඉපදි නිරුද්ධ වෙන දේවල් දිහා ඔබ අවධානයෙන් අවබෝධයෙන් ප්‍රඥාවෙන් ඔබ බලාගෙන හිටියොත් කාලයක් යනකොට ඔබට වෙන දෙයක් ගැන කියනවා. මොකද්ද වෙනවා කියන්නේ? තේසං උපසමෝසුකෝ. මොකද්ද වෙන්නේ? අන්න එහෙම කරගෙන යනකොට ඔබ පරම සුවයට, පරම ආනන්දයට, පරම සුඛයටපත් වෙනවා කියනවා පින්වතුනි. ඔබේ හිත ගැන ඔබ අධ්‍යයනය කරෝති, ඔබේ හිත ගැන ඔබ ගවේෂණය කරෝති, කාලයක් යනකොට පරම සුවයට, පරම ආනන්දයට ඔබපත් වෙනවා කියනවා පින්වතුනි. දැන් ඔබේ හිතට එන සිතුවිලි, ඔබේ හිතට එන තරහ, ඔබේ හිතට එන වෛරය, ඔබේ හිතට එන ආදරය, ඔබේ හිතට එන ද්වේෂය සම්බන්ධව ඔබට අවබෝධයක් තියෙනවද? තියෙනවද අවබෝධයක්? කිසිම අවබෝධයක් නැහැ නේද පින්වතුනි? කිසිම අවබෝධයක් නැහැ ජීවිතේ මිනිස්සුන්ට. ඇයි ඒ? මිනිස්සු අවිද්‍යාවෙන් වැහිලා ඉන්නේ හින්දා. මෙන්න මේ ගාථාවත් එක්ක ඔබ ඔබේ ජීවිතේ ඉස්සරහට මාස 6ක් මේ ගාථාවේ තියෙන දේ ඔබ පුහුණු කරොත්, ඔබ පුරුදු කරොත්, ඔබගේ හිත වැඩ කරන වේගය, ඔබේ හිත වේගෙන් වැඩ කරනව නේද? සිතුවිලි ගලාගෙන එනව නේද? අන්නේ වැඩ කරන වේගය දවසින් දවස අඩු වෙන්න පටන් ගන්නවා. මම කියන එක තේරෙනවද? දවසින් දවස වේගය අඩු වෙන්න පටන් ගන්නවා. අඩු වෙලා ගිහිල්ලා භාග්‍යවතුන් වහන්සේ කියනවා කොහොමද? මිනිස්සෙක් බලාපොරොත්තු වුණත් නැතත් දැන් ඔබ ජීවිතේ යමක් කරන්නේ බලාපොරොත්තුවක් ඇතුවද බලාපොරොත්තුවක් නැතුවද? ඇතුවනේ. කවුද කැමති පඩි නැතුව වැඩ කරන්න? කැමතිද? කවුරුත් කැමති නෑනේ. වැඩ කරන්න කැමති වැඩි පඩියක් හම්බ වෙන තැනකට අඩු පඩියක් හම්බ වෙන තැනකට. වැඩි පඩියක් හම්බ වෙන තැනක නෙමෙයි හැමෝම කැමති ජීවිතේ වැඩිපුර දෙයක් ලබා ගන්නනේ. බලාපොරොත්තු ඇතුව තමයි හැමදේම කරන්න කැමති. ඒකට බලාපොරොත්තුවක් නැතුව කරන්න මිනිස්සු කැමති නෑ. ඇයි ඒ? වැඩේ කරලා වුණාට පස්සේ මුකුත් හම්බෙන්නේ නැති වෙයි කියලා බයයිනේ. බයද නැද්ද? බයයිනේ. රැකියාවට යන්න කලින් අහනවද නැද්ද? සැලරි කීයක් දෙනවද කියලා අහනවනේ. ඇයි අහන්නේ? මාසේ අන්තිමට ඊට වඩා අඩු ගාණක් දෙයි කියලා බයයිනේ. අපි බලාපොරොත්තු වෙන ගාණ අපිට නොලැබෙයි කියලා බයයි. අන්න ඒත් අහනවනේ. ඒක තහවුරු කරගෙන තමයි යන්නේ. හැබැයි මෙන්න මේ නිවන කියන එක තුලදී, මේ නිර්වාණය හොයාගෙන යන ගමන තුලදී භාග්‍යවතුන් වහන්සේ කියනවා බලාපොරොත්තු උනත් නැතත්, බලාපොරොත්තුවක් නැතුව
මිනිස්සෙක් උපරිම මේක අවුරුදු 7ක් ප්‍රගුණ කරනවා. අවුරුදු කීයක්ද? අවුරුදු 7ක් ප්‍රගුණ කරොත් එයා එක්ක අනාගාමී වෙනවලු. එහෙම නැත්නම් මොකක්ද වෙනවා කියන්නේ? එහෙම නැත්නම් රහත් වෙනවා කියලා කියනවා. මම කියන එක පැහැදිලිද? එක්ක අනාගාමී වෙනවා, එහෙම නැත්නම් රහත් වෙනවා කියලා කියනවා. බලාපොරොත්තු විරහිතව අවුරුදු 7ක් කරොත්. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ කියනවා අවම මිනිස්සෙක් දවස් 7ක් මේක ප්‍රගුණ කරොත්, අවම දවස් 7ක් ප්‍රගුණ කරොත් ඒ පුද්ගලයා එක්ක අනාගාමී වෙනවා, එහෙම නැත්නම් රහත් වෙනවා. ඒ සුපිරි ප්‍රඥාවක් තියෙන මිනිස්සෙක්. ඒ කියන්නේ ඕනම මිනිස්සෙකුට නිර්වාණය අවබෝධ කරගන්න, අනාගාමී වෙන්න, රහත් වෙන්න පුළුවන්ද බැරිද? පුළුවන්. හැබැයි සමාජ සම්මත වෙලා තියෙන්නේ පුළුවන් කියලාද බෑ කියලා. බෑ කියලානේ. සමාජ සම්මත වෙලා තියෙන්නේ පුළුවන් කියලාද බෑ කියලානේ. ඇයි ඒ බෑ කියලා සම්මත වෙලා තියෙන්නේ? ඇයි බෑ කියලා සම්මත වෙලා තියෙන්නේ? ඒකට හේතුව තමයි මේක කවුරුත් කරන්නේ. මම කියන එක තේරෙනවද? මේක කරන්න කවුරුත් වෑයම් කරන්නේ නැහැ. මම කියන එක තේරෙනවද? දැන් මේ ගාථාව ඕන කෙනෙකුට කියන්න පුළුවන්. දැන් මම මේ කියපු එක ඔබට හොඳට කටපාඩම්. ඇයි මටත් වඩා මලකෙවල් වල ගිහින් තියෙනවා. ස්වාමීන් වහන්සේලාට හොඳට කටපාඩම්. මේ පුංචි ස්වාමීන් වහන්සේ කෙනකින් අහුවොත් මේක කියන්න කියලා මලකෙදරදී මතක වස්ත්‍ර පූජා කරන ගාථාව කියන්න කිව්වොත් කියනවා. ඒක ඔබ කරනවද කියලා අහුවොත් කරන්න දෙයක් තියෙනවද කියලා. මම කියන එක තේරෙනවද? දැන් ඔබ දැනගෙන හිටියේ නෑනේ මේක තමයි නිවන කියලා. මම කියන එක පැහැදිලිද? අනිච්චාවත සංඛාරා. අපේ හිතට හට ගන්න හැම සිතුවිල්ලක්ම නැති වෙලා යනවා. උපජ්ජිතා නිරුද්ධන්ති. මොන වෙලාවද? එවලෙම ඒ මොහොතේම ඒ ෂණයකින් ඒක නැති වෙනවා පිටුනේ. ආයි ඒක වැඩි දුර යන්නේ නැහැ. ඒවලෙම නැති වුණා. දැන් මම මීට චුට්ටකට කලින් කිව්ව එකට හරියන එකක් ඔබේ හිතේ කොට නැගුණා නේ. දැන් කියන එකට හරියන එකක් දැන් කොට නැගෙනවා. එතකොට ජීවිතේ තුල සිද්ධ කරන දේවල් එහෙමද නැද්ද? එහෙමයි. හැබැයි ඔබට ඔබේ ජීවිතේ වරදින එක තැනක් තියෙනවා. ඒ තැන තමයි පින්වතුනි දැන් මිනිස්සු බණ අහනවානේ. මේ විදිහට බණ අහනවා. සද්ධර්මය අහනවා. අහලා ඉවර වෙලා ඒක මේ බණ මඩුවේම තියලා මේ ශාලාව ඇතුළේම තියලා ගෙදර යනවද නැද්ද? ගෙදර යනවානේ. හැමෝම කියන කාරණාවක් තමයි ධාර්මික ජීවිතේ පෞද්ගලික ජීවිතේ දෙකක්. දෙකක්ද නැද්ද? දෙකක් නේ. බණ අහන වෙලාවට බණ අහමු, වැඩ කරන වෙලාවට වැඩ කරමුනේ, සිල් ගන්න වෙලාවට සිල් ගමු, සිල් පවාරණය කරලා ගියාම ඒ විදිහට ඉමු කියලා කියනවා. ඒක හරියද? ඒක වැරදි. ඇයි වැරදි කියන්නේ? ධර්මය කියලා කියන්නේ පින්වතුනි දෙකක් නෙමෙයි. මිනිස්සෙගේ ජීවිතේ ධර්මය කියන්නේ දෙකක් නෙමෙයි එකක්. දැන් ධර්මයේ ප්‍රගුණ කරන එක ජොබ් එකක් කරනවා වගේ කරොත් කවදාවත් ඉවරයක් තියනවාද? දැන් ඔබ රැකියා කරන අය ඉන්නවා මෙතන. ඉවර වෙන දවසක් කියන්න පුළුවන්ද? කියන්න පුළුවන්ද? අතප්පයක් කැඩලා ඒක දැන් අතර වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඇත් වෙන්නේ නැහැ, කන් ඇහෙන්නේ නැතිලා පෙන්ෂන් ගන්න ඕනේ. ඇයි අවුරුදු 60න් පෙන්ෂන් යවන්නේ? ඇයි 60න් පෙන්ෂන් යවන්නේ? යවන්න පුළුවන් 35න් විතර. ඇත් පේන්නේ නැහැ, කන් ඇහෙන්නේ නැතුව යනවා, වයෝවෘද්ධ වෙනවා, ලෙඩ තියාගන්න ආයතනවල ඒ ඉන්න 60න් ගෙදර යවනවා. මම කියන්නේ ඒ පුළුවන් කාලයක් ඇතුළත දැන් මිනිස්සු ධර්මය කියන එකත් එහෙම කරගත්තොත් මොනවා වෙයිද? කවදාවත් ධර්මය කියන එක අවබෝධ කරගන්න බැරි වෙනවා පින්වතුනි. පරම සත්‍ය කියන එක මිනිස්සෙකුගේ ජීවිතේ කවදාවත් අවබෝධ කරගන්න බැරි වෙනවා. හැබැයි යම් මිනිස්සෙක් ඉන්නවා එයාගේ ජීවිතේ මේ ස්වාභාවික ජීවිතේ මේ ජීවත් වෙන විදියයි ධර්මයයි දෙකක් නෙමෙයි එකක්. මම කියන එක තේරෙනවද? දෙකක් නෙමෙයි එකක්. දැන් ඔබට මම මේ කියපු ගාථාව ධර්මයේ කියලා අමුතුවෙන් මේක ප්‍රගුණ කරන්න දෙයක් තියනවද? අමුතුවෙන් ප්‍රගුණ කරන්න දෙයක් නැහැ. ඔබේ නිවසේදී ඔබට වෙන සිදුවීම් ටික, ඔබගේ ආයතනයේදී වෙන සිදුවීම් ටික මේක තමයි සංස්කාර ඇති වෙනවා නැති වෙනවා කියලා අයින් කරා. ටික දවසක් යනකොට මොකද වෙන්නේ? ඔබ වැඩ කර කර ඉන්න ගමන්ම ඔබේ හිත නිවෙනවද නැද්ද? ඔබේ හිත නිවෙනවා පින්වතුනි.
ඔබේ රැකියාව කරන ගාම ඔබේ හිත නිවෙනවා. ඔබ ගෙදර අතු ගන්න ගමන්ම ඔබ ගෙදර කෑම හදන ගමන්ම ඔබේ හිත නිවෙනවා පින්වතුනි. අයි බුදුරජාණන් වහන්සේ කාලේ සත්‍ය අවබෝධ කරගත්ත මිනිස්සු මේ පැවිදි වෙලාම නෙමෙයි පන්සලට ඇවිල්ලාම නෙමෙයි ඒ අහපු දේ ප්‍රගුණ කරනවා පින්වතුනි. මං කියන්නේ පැහැදිලිද? අහපු දේ ප්‍රගුණ කරා. ඒ ප්‍රගුණ කරනකොට අමුතුවෙන් කැලේ යන්න ඕනේ නැහැ. මං කියන්නේ තේරෙනවද? අමුතුවෙන් පන්සලට එන්න ඕනේ නැහැ. අන්නේ හරි ධර්මය හරියට දේශනා කරන කෙනෙක්ගෙන් ඒක අහගෙන ඒ මාර්ගය දන්න කෙනෙක්ගෙන් හරියට අහගෙන ඒක ප්‍රගුණ කරොත් ඉන්න තැන ඉඳන් ඒ මිනිස්යාගේ ජීවිතේ ඒ සුවය ඒ සුඛය මිනිස්සුන්ට වෙනවා. භාග්‍යවතුන් වහන්සේගෙන් මිනිස්සු මේ නිවන කියන එක ගැන නිතර ප්‍රශ්න අහපු කාරණාවක් වුණුතුනේ. මේ නිර්වාණය කියන එක ගැන. එක තැනකදී භාග්‍යවතුන් වහන්සේ දැන් මේ නිර්වාණය කියන එක ගත්තහම හරි ලොකු මාතෘකාවක් වගේනේ ඔබට දැනෙන්නේ. මහ පුළුල් මට මගේ ජීවිතේ කවදාවත් කරගන්න බැරිම වැඩක් තමයි මොකද්ද? නිවන් දකින්න එක. නිවන් දකින්න බෑ කියලානේ කියන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ මොකද්ද? හිත හදාගන්න බෑ කියන එක පින්වතුනි. මම කියන්නේ තේරෙනවද? නිවන කියන්නේ අමුතු දෙයක් නෙවෙයි. නිවන තියෙන්නේ මෙතන නෙවෙයි. මම කියන්නේ තේරෙනවද? මේ පන්සලේ නිවන නෑ පින්වතුනි. මහා ලොකු චෛත්‍ය ළඟ නිවන නෑ. බෝගස් ළඟ නිවන නෑ පින්වතුනි. රුවන්වැලි මහා සෑය ළඟ නිවන නෑ. ජයශ්‍රී මහා බෝධිය ළඟ නිවන නෑ පින්වතුනි. කොහෙවත් නිවන නෑ. නිවන තියෙන්නේ කොහෙද? ඔබේ හිත තුල. මම කියන්නේ තේරෙනවද? ඔබේ සිත තුල තමයි නිවන තියෙන්නේ. මේ දේවල් ඔබට උපකාර වෙනවා. ඔබගේ ශ්‍රද්ධාව වැඩි දියුණු කරගන්න. මම කියන්නේ තේරෙනවද? ශ්‍රද්ධාව වැඩි දියුණු කරගන්න මේ දේවල් උපකාර වෙනවා මිසක් මේ කිසිම තැනක නිවන නෑ පින්වතුනි. මම කියන්නේ තේරෙනවද? පැහැදිලිද? ඒතර භාග්‍යවතුන් වහන්සේගෙන් මිනිස්සු අහනවා නිතරම මෙන්න මේ නිවන කියන එක ගැන අපිට තේරෙන්න කියන්නේ බැරිද? මේ සරල විදියට තේරෙන්න කියන්නේ කියලා. මිනිස්සු අහනවා මේ නිවන කියන්නේ විලක පිපිච්ච නෙළුමක් වගේ දෙයක්ද? එහෙම නැත්නම් අහසේ පායපු චන්ද්‍රයා වගේද? මේ හමන හුලක වගේද? මොකද්ද මේ නිවන කියන්නේ? අපිට විස්තර කරලා දෙන්න භාග්‍යවතුන් වහන්සේ. භාග්‍යවතුන් වහන්සේ උදාහරණයක් අරගෙන මෙන්න මේ නිවන කියන එක පැහැදිලි කරනවා. නිවන කියන එක හරියට මෙන්න මේ වගේ. ගයක් ගිනි ගන්න. පැහැදිලිද? ගයක් ගිනි ගන්න. ඒ ගිනි ගන්න ගේ ඇතුළේ ඉඳන් පොඩි ළමයි සෙල්ලම් කරනවා. පොඩි ළමයි පිරිස ගේ ඇතුළට වෙලා සෙල්ලම් කර ඉන්නවා පිටුතුනේ. මෙන්න මේ ඒ විදිහට යාලා සෙල්ලම් කර ඉන්නකොට ඔබ මැදිහත් වෙලා. හරිද? ඔබ මැදිහත් වෙලා ඉවර වෙලා මොන විදියකින් හරි ඒ ළමයා බේර ගන්න. ඒ ළමයි ටික බේරගෙන එළියට ගන්න. පැහැදිලිද? බේර ගන්න. බේර ගත්තට පස්සේදී ඊට වඩා නිවනක් තියනවාද? කියන්නේ දෙන්නද? මැරෙන්න යන මිනිස්සෙක් අර කැදලි පිච්චිලා යනකොට කොහොම හරි වෑන් කරලා බොරු කියලා හරි මොනවා හරි කරලා වතුර ගහලා හරි බේර ගන්නවා. ඊට වඩා නිවනක් නෑනේ. ඒක තමයි ඒ වෙලාවේදී ලොකුම සනසීම. මේ පින්වතුනි අන්න ඒ වගේ ඔබේ හිතේ තියෙනවා මහා ලොකු වේදනාවක් පින්වතුනි. මිනිස්සෙගේ හිතේ මහා ලොකු වේදනාවක් තියෙනවා. මොනවා ගැනද මේ තියෙන්නේ? හිතේ මහා ලොකු ලෝභයක් තියෙනව නේද? මහා විශාල ලෝභයක් තියෙනව නේද? මහා විශාල ද්වේෂයක් තියෙනව නේද? හිතේ තියෙනව නේද? මහා විශාල ආශාවල් ගොඩක් හිතේ තියෙනව නේද? තියෙනව නේද? වේදනාවක් තියෙනව නේද ආශාවල් සම්බන්ධව? ආදරේ සම්බන්ධව මහා විශාල වේදනාවක් තියෙනව නේද හිතේ? තියෙනව නේ. දුවා දරුවෝ නෑදෑය හිතවතු මේ දේවල් සම්බන්ධව මහා විශාල වේදනාවක් තියෙනවා හිතේ. ඔන්න ඔය වේදනාව නැති කරගන්න එක තමයි පිළිතුනේ දුක නිවා ගන්නවා කියන්නේ. නිවන් දකින්නවා කියන්නේ. මම කියන්නේ දෙන්නම් භාග්‍යවතුන් වහන්සේ අන්න එහෙම උදාහරණයක් අරගෙන විස්තර කරනවා පිළිතුනේ. එතන ඕක ඔබට කරන්න බැරිද? කරන්න බැරිද? කරන්න පුළුවන් පිළිතුනේ. කරන්න පුළුවන්. පළවෙනිම දේ මොකද්ද? බෑ කියන එකයි. මම කියන්නේ දෙන්නද? බෑ කියන එක අයින් කරන්න ඕන. වැඩි ඕනේ නැහැ. මහා ලොකු දේවල් හිතන්න එපා. දැන් මම ඔබට මේ කියපු ගාථාව තියෙනවානේ. මෙන්න මේ ගාථාව ඔබ නැවත අහන්න. මේක හොයාගන්න පුළුවන් ඕන තැනකින්. නැවත අහන්න. අහලා ඉවර වෙලා මෙන්න මේ ගාථාවේ තියෙන එක ඔබ පුරුදු කරන්න. මම කියන එක තේරෙනවද? පුරුදු කරගන්න.
පුරුදු කරනකොට එක මාස 6ක් ඔබ පුරුදු කරන්න. ඔබටම තේරෙයි පින්වතුනි ඔබේ හිතට මොකද්ද වෙලා තියෙන්නේ කියන එක සම්බන්ධව. ඔබටම දැනේ ඔබේ හිත කොච්චර නිවිලාද කියන එක සම්බන්ධව. ඔබටම දැනේ වෙනදා නොතිබිච්ච සැනසීමක් වෙනදා හිතට තිබෙන්නේ නැති දෙයක් අමුතුම හැඟීමක් ඔබේ හිතට දැනෙන්න පටන් ගන්නවා. මාස 6ක් ඔබ ප්‍රගුණ කරනවා. ඔබ ඕක දිගින් දිගට ප්‍රගුණ කරගෙන ගියොත් ඔබ සසර දුකේ නිදහස් වෙනවා. අර භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ගාථා. ආයි ඔයාගේ ජීවිතේ මේ රූපය ඔබගේ ශරීරය කියන ගේ හදන වඩුවට අවස්ථාවක් නැති වෙනවා. මම කියන පැහැදිලිද මේ ශරීරය කියන ගේ හදන්නේ කවුද? තණ්හාව. තණ්හාව කොහෙද හටගන්නේ? හිතේ. ඒ ගැන ඔබ අවධානයෙන් අවබෝධයෙන් ඒකට ඔබ යොමු කරාට පස්සේදී ටික ටික ඔබට මොකද වෙන්නේ? හරියට අර තද කරලා බැඳලා තියෙන එකක් ටික බුරුල් කරනකොට ඒක ලිහෙනවා වගේ ඔබගේ හදවතේ තිබ්බේ විඩාව පින්වතුනි ටික නැති වෙන්න පටන් ගන්නවා. ඒ නැති වුණාට පස්සේදී අන්න ඔබ අර මඩ වලක පිපිච්ච නෙළුමක් වගේ උඩට එන්න පටන් ගන්නවා පින්වතුනි. මං කියන්නේ හැදෙද මඩ වලක පිපිච්ච නෙළුමක් උඩට පිපුණාම කොහොමද පින්වතුනි? මුළු පලාතම ලස්සන කරනවා නේද? හරිම ලස්සනයි නේද? ඉස්සෙල්ලාම ලස්සන වෙන්නේ කොතනද? මුලින්ම ලස්සන වෙන්නේ කොතනද? කොතනද ලස්සන මුලින්ම? විල. මම කියන්නේ තේරෙනවද? මුලින්ම ලස්සන වෙන්නේ කොතනද? විල. විලක් වෙන්නේ මොකද්ද? මඩවලක්. මම කියන එක පැහැදිලිද? මඩවලක් තමයි විලක් වෙන්නේ. විලක් වෙන්නේ මොකක් හින්දාද? මොකක් හින්දාද විලක් වෙන්නේ? අර නෙළුම් මල හින්දා පිටුදුනේ. මම කියන දේට නෙළුම් මල හින්දා එක විලක් වෙනවා. අන්න ඒ වගේ තමයි ඔබේ හිතත් පිටුදුනේ. මේ හිතේ හටගන්න සංස්කාර දිහා ඔබ අවධානයෙන් අවබෝධයෙන් බලාගෙන හිටියොත් කිසිම ගුරුවරයෙක් නැත කියලා දෙන්න කවුරුවත් හිටියේ නැත. ඔබ හොඳ ප්‍රඥාවන්තයෙක් නම් ඔබ හොඳට ඔබේ මනස පිළිබඳ ඔබ අවධානය යොමු කරනවා නම් කවුරුත් නැත ටික දවසක් යනකොට ඔබගේ හිත නිවෙන්න පටන් ගන්නවා පින්වතුනි. ඔබගේ හිත නිවෙනවා පින්වතුනි. පරම ආනන්දයට පරම සුවයටපත් වෙන්න පටන් ගන්නවා. භාග්‍යවතුන් වහන්සේ පිරිනිවන් පාන ලං වෙලා පින්වතුනි පිරිනිවන් මංචකයට ආවට පස්සේදී ඒ වෙලාවේ හිටපු ඒ පැවිදි අය රහතන් වහන්සේලා ඒ උතුමන් හැමෝම භාග්‍යවතුන් වහන්සේ පිරිනිවන් මංචකයේ ඉන්නකොට ළඟට ආවනේ. ඔයාලා අහලාද? ඒ කතා අහලා තියෙනවද? රූපවලින් දැකලා ඉතින් ස්වාමීන් වහන්සේලා පිරිවරාගෙන භාග්‍යවතුන් වහන්සේ පිරිනිවන් මංචකයේ ඉන්නවා. ඔය අතරවාරේ එක ස්වාමීන් වහන්සේ කෙනෙක් එතෙන්ට එන්නේ නැහැ. භාග්‍යවතුන් වහන්සේගේ පිරිනිවන් මංචකයට එන්නේ නැහැ කෙනෙක්. එයා මොකද කරන්නේ? එයා මේ පිරිනිවන් මංචකයට එන්නේ නැතුව භාග්‍යවතුන් වහන්සේ මේ කියලා දීපු දෙයක් තියෙනවනේ. මොකද්ද? එයාගේ හිත නිරුද්ධ කරගන්න විදිය ගැන අන්න ඒක එයා පුරුදු කරනවා. පැහැදිලිද? අන්න භාග්‍යවතුන් වහන්සේ ළඟ හිටපුවයි කියන භාග්‍යවතුන් වහන්සේ මෙන්න මේ අහවලා මෙතෙන්ට එන්නේ නැහැ. ඔබ වහන්සේ කියලා දීපු එක පුරුදු කරනවා. හරියටම හරි කියලා කියනවා. මම කියන එක තේරෙනවද? හරියටම හරි කියලා කියනවා පින්වතුනි. එතකොට අපේ ජීවිතේ අපි කරන්න ඕන මොකද්ද? මෙන්න මේ භාග්‍යවතුන් වහන්සේ අපිට කියපු බුදුරජාණන් වහන්සේ කියපු මේ දර්ශනය අන්නේ කියපු දේ තමයි පින්වතුනි අපි ප්‍රගුණ කරන්න ඕන පින්වතුනි. හැබැයි මිනිස්සු කරන්නේ මොනවද? වෙන දේවල් පින්වතුනි කරන්නේ. මම කියන එක තේරෙනවද? දැන් ත්‍රිපිටකයේ සූත්‍ර ඇතුළත් විශාල ධර්මස්කන්ධයක් තියෙනවානේ පින්වතුනි. 84000ක් ධර්මස්කන්ධය තියෙනවා පින්වතුනි. ත්‍රිපිටකයේ මොකක් හරි හානියක් කවුරු හරි කරන්න යනවා මොනවා හරි විනාශයක් කරන්න යනවා කියලා කිව්වොත් 10 ගාණක් මිනිස්සු එකතු වෙනවද නැද්ද? එකතු වෙනවා නෙවෙයි ඕන තරම් එකතු වෙනවා. ත්‍රිපිටකයේ ඒ සඳහන් වෙලා තියෙන ඇතුලේ තියෙන අන්තර්ගතය පුරුදු කරලා දුක නිවා ගන්න විදිය කියලා දෙනවා කියලා. කී දෙනෙක් එනවද? 10ක් විතර එනවනේ. මම කියන එක තේරෙනවද පින්වතුනි? එතකොට හැමදාම මිනිස්සු කරේ බහුතරයක් මිනිස්සු කරේ බුදුරජාණන් වහන්සේ කරන්න කියපු දේ නෙමෙයි පින්වතුනි. බුදුරජාණන් වහන්සේ කරන්න එපා කියපු දේ තමයි හැමදාම කරේ. බුදුරජාණන් වහන්සේ කරන්න කියපු දේ මිනිස්සේ කරොත් ඒ මිනිස්සයා මොකද වෙන්නේ? ඒ මිනිස්සයා මේ පරම සුවයටපත් වෙනවා. ඒ මිනිස්සයා මේ පෘථිවි සම්ප්‍රදායෙන් ඉවත් වෙච්ච මිනිස්සෙක් බවට පත් වෙනවා.
මම කියන එක තේරෙනවද? එයාට හයියෙන් වැස්සා කියලා ඒ වැස්සේ අමුතු දෙයක් නැහැ. හොඳටම පෑවුවා කියලා ඒ පායන අවුරශ්මිය තුල අමුතු දෙයක් නැහැ පින්වතුනි. එයා ඇයි? එයාට කොහොමද එකයි. මම කියන එක තේරෙනවද? වැස්සත් එකයි, පෑවුවත් එකයි. එයා ඒකෙන් අයින් වෙච්ච මිනිස්සෙක්. ඒ වෙලාවට ඉන්නවා. එච්චරයි. එතනින් එහාට දෙයක් නෑ. සංස්කාරවලට වටිනාකමක් දෙන්නේ නෑ පින්වතුනි. දැන් වහිනවා. මේ වැස්ස වැටෙනවනේ. වහිනවා කියලා කවුද දන්නේ? කවුද දන්නේ? අපි නේද දන්නේ. අපේ හිත නේද දන්නේ. මේ වැටෙන ඒවට මොනවද කියන්නේ? වැහි බින්දු. වැහි බින්දු කියලා කොහොමද දන්නේ? අපි දන්නේ කොහොමද? පුංචි කාලේ ඉඳන් අපිට ඇහිලා අපේ මනසේ එකතු වෙච්ච දත්ත ටිකක් තියෙනව නේද? ඩීටේල් ටිකක් තියෙනවා නේ. අපි මේක දකින්නකොට දන්නවා වැහි බින්දුව කියලා. තව ටිකක් ඉස්සරහට ගිහලා අහන්න අරයාගෙන් ඔයාගේ නම මොකද්ද කියලා. අහන්න වැටෙන එකක් අතට අරගෙන ඔයාගේ නම මොකද්ද කියලා. කියයිද මගේ නම වැහි බින්දුව කියලා? කියයිද නේද? නෑ නේද? එතන මොකද්ද මේ වෙන්නේ? මේ වහින එකට වහිනවා කියලා නමක් දුන්නේ කවුද? අපි නේද පින්වතුනි? අපි තමයි නමක් දුන්නේ. එතන අපි නමක් දීලා කවුද දුක් වෙන්නේ? අපිම තමයි පින්වතුනි. අපේ මනසේ අපි හදාගෙන තියෙන පින්වතුනි තොරතුරු ජාලය. අපේ මනසේ අපි හදාගෙන තියෙනවා මේ මනස කියන්නේ හරියට අපි කියනවා දැන් චිප් එකක්. නේ? දකින්නනේ කැමරා වල ෆෝන් වල තියෙනවා දාන්න පුළුවන් ඩේටාබේස් එකක් තියෙනවානේ. ඒ වගේ තමයි අපේ මනසේ. කුංචි කාලේ නම් මේකට එක එක ඒවා දාලා මේක පුරවගෙන තියනවානේ. ඉතින් මේක වහිනකොට ඔයා දන්නවා වහිනවා කියලා නේ. වහිනවා කියලා ඔයා මේකට හදා ගන්නවා එකක්. එක්ක දුකයි එක්ක සතුටයි. හදා ගන්නවද නැද්ද? කවුරු හරි මිනිස්සේ ඔයාට බනිනවා. මොනවා හරි මේකට හොඳට ඕම ඔයාට බනිනවා. බැන්නට පස්සේදී අර මනසේ හදාගෙන තියෙන තොරතුරු ටික ඒ වචන ඔයා දන්නවා ඔයාට බැන්න කියලා නේ. බන්න කියලා දන්නවා ඒ හින්දා ඔයා ඒකේ වේදනාවටපත් වෙනවා. මොන භාෂාවෙන් බැන්නොත්ද? සිංහල භාෂාවෙන්. මේ වෙන භාෂාවකින් දන්නේ නැති භාෂාවකින් ගන්නවත් ඔයා hina වෙන්නේ. හයියෙන් hina වෙන්නේ නේද? ඇයි ඒ ගැන දත්ත වාගේ මනසේ නැති හින්දා. මං කියන එක තේරෙනවද? මනසේ ඒ දත්ත නැති හින්දා ඔබ ඒකට hina වෙන්නේ. කවදාවත් වැස්ස දැකපු නැති මිනිස්සෙකුට එක දිගට මාසයක් විතර එයා වැස්ස දැකලා නැහැ. එයා මේකට පැනලා නායි නේද? නටයි නේද? හරිම සතුටු වෙන්නේ. ඇයි යාගේ මනසේ එහෙම දත්තයක් නැති හින්දා වෙන්නේ. මොනවද මේ දත්ත කියන්නේ? දත්ත කියන්නේ සංස්කාර. දැන් අර මං කලින් කිව්ව සංස්කාර. අර ඉපදි හැම වෙලාවෙම නැති වෙන දේවල් ඔයා එකතු කරගෙන ඉන්නවා. එකතු කරගෙන ඉන්නවද නැද්ද? එකතු කරගෙන ඉන්නවා. මම උදාහරණයක් ඔයාලට කියන්නම්. ඔයාට කවුරු හරි පුද්ගලයෙක් බනිනවා. කවුරු හරි පුද්ගලයෙක් ඔයාට මොනවා හරි දෙයකට බනිනවා. බැනලා යනවා. ඒ පුද්ගලයා පාරේ දිවාට හම්බෙනවා. ආයෙ මුණ බලනවද? මුණ බලන්නේ නැහැ. ඇයි බලන්නේ නැත්තේ? අර දත්ත ඔයාගේ මනසේ තැම්පත් වෙලා තියෙන හින්දා. ඔය වගේ දත්ත දවසට අපි හිතමු 5ක් එකතු වෙනවා කියලා. ඔය වගේ අවස්ථාවන් ඔබේ මනසේ දවසට 5ක් එකතු වෙනවා. සතියක් යනකොට කීයද? දවස් 5ක් යනකොට 25යි නේ. ඒ මිනිස්සු අවුරුදු 50ක් ජීවත් වෙනකොට කොච්චර දත්ත ගොඩක් මනසේ ගොඩ ගිහිලා. මම කියන එක තේරෙනවද? විශාල දත්ත ගොඩක් මනසේ ගොඩ ගිහිලා තියෙනවානේ. මොනවද ඒ තියෙන දේවල්? ඔබේ හිත ඔබගේ හිත වැඩිපුරම ආස කරන්නේ මොනවටද? මොනවද වැඩිපුර ආස කරන්නේ? ඈ? මොනවද සතුට ලැබෙන්නේ දේවල්? මොනවද සතුට ලැබෙන්නේ? ඈ? දූ දරුවෝ නේ ආසයි නේද? ඉඩ ගඩන් ආසයි නේද? සල්ලි වැඩිපුර හම්බෙන්න නම් ආසයි නේද? අර කියනකොට මොකද හිනාවා යන්නේ? හරිෂෝ ඈ? වැඩිපුර ලැබෙන්න නම් ආසයි නේ. ඉඩ ගඩන් යාන වාහන අනුන්ගේව හරි කමන්න ලැබෙනවා නම් හොඳයි නේ. ඒකනේ මිනිස්සු මේ දැන් මේ පාර තියනවා කියලා හිතන්නකෝ. දැන් පාරට සාමාන්‍යයෙන් අරින්න ඕන අඩි ප්‍රමාණයක් තියෙනවානේ. මිනිස්සු ඒකවත් දෙන්නේ නැතුව වැට ගහ ගන්නව නේද? ඇයි මහා පාර හරි කමන්නේ. අනුන්ගේ එකක් හරි කමන්නේ මට ලැබෙනවා නම් මම සතුටු වෙනවා. මේ අනුන්ගේ දෙයක් හරි අනුන්ගේ වත්තේ තියෙන ගහක් හරි කමන්නේ මගේ පැත්තට නැමිලා තියෙනවා නම් ගහ මගේ කියලා නඩුවක් හරි දාලා ගහ මගේ කරගන්නවා. ඇයි ඒ දේවල් වලට ආසයි ඔබ සතුටු වෙනවා. දැන් ඔය වගේ දත්ත ඔබේ මනසේ ලක්ෂ ගාණක් එකතු වෙලා තියෙනවා.
වයසට යන්න දත්ත වැඩි වෙනවද අඩු වෙනවද? අඩු වෙනවා. වයසට යන්න මිනිස්සෙක් පන්සල් යන ගාන වාර ගාන වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වෙනවා. වයසට යන්න මිනිස්සෙක් දුකින් ඉන්න ප්‍රමාණය වැඩි වෙනවද අඩු වෙනවද? වැඩි වෙනවා. ඇයි ඒ? දත්ත වැඩි හින්දා දුන්නද? මම කියන්නේ ඔබට තේරෙනවද? දත්ත වැඩි හින්දා බැඳීම් වැඩි හින්දා ආසාවල් වැඩි හින්දා ඔබට ගැලවෙන්න බෑ. පුංචි ළමෙක් මේ වැස්සෙන් ගෙනත් තියන්න. එයා මොනව කරයිද? නායි මේ පෙරලේ මඩකොඩේ නටයිනේ. ඇයි ඒ? එයාගේ මනසේ නෑ දත්ත. මම කියන විදිහට මනසේ නෑ දත්ත. ඒ හින්දා හරි සතුටෙන් ජීවත් වෙනවා පින්වතුනි. ඔබගේ මනසේ දත්ත පිරලා තියෙන හින්දා ඔබ හැමදාම පන්සල් ආවත් ජීවත් වෙන්නේ දුකේ. මම කියන විදිහට හරිනම් දැන් මිනිස්සෙක් වයසට යන්න සතුට වැඩි වෙන්න එපා. වැඩි වෙන්න ඕනද නැද්ද? වැඩි වෙන්න ඕනේ. ඇයි ජීවිතේ පුංචි කාලේ ඉඳන් අපි වෑයම් කරන්නේ ජීවිතේ කඩේම් සම්පූර්ණ කරන්නනේ. මේ ඉගෙන ගන්නවා, විවාහ වෙනවා, රැකී ආරක්ෂා කරනවා, යාන වාහන ගන්නවා, ගෙවල් දොරවල් හදනවා, ඉඩ කඩම් ගන්නවා, ළමයි විවාහ කරලා දෙනවා, අපි බලාපොරොත්තු වෙන දේවල්, achievements, dreams අපේ ජීවිතේට ළඟා කරගන්නවා නේ. ඒතර මේ දේවල් වැඩි වෙන්න දැන් ඔක්කොම ඔබ ළඟා කරගෙන ඉවරයිනේ. දැන් ඔබට සතුට වැඩි වෙන්න බෑ. හැබැයි ඔබේ හිතේ වැඩිපුර තියෙන සතුටද දුකද? වැඩිපුර තියෙන දුක. ඇයි? ඉවරයක් නැති හින්දා. මම කියන එක තේරෙනවද? ඉවරයක් නැති හින්දා. දැන් පුංචි ළමයෙක් ගත්තත් චූටිම ළමයෙක් ගන්න බොහොම පොඩිම ළමයෙක්. එයාට කරගන්න දේවල් ගොඩාක් තියෙනවනේ ඉස්සරහට නේ. ලොකු අනාගතයක් තියෙනවා. හැබැයි එයාද වැඩිපුර සතුටින් ඉන්නේ ඔබද? එයා සතුටින් ඉන්නේ. ඇයි? එයාගේ මනසේ මුකුත්ම නැති හින්දා. මම කියන එක තේරෙනවද? මනසේ මුකුත්ම නැති හින්දා. එතකොට අපිට පුළුවන් නම් පුංචි ළමයෙක් වගේ වෙන්න. ඔබට පුළුවන් නම් පුංචි ළමයෙක් වගේ වෙන්න. ඔබ හැමදාම සතුටින්ද නැද්ද? සතුටේ. ඒතර මිනිස්සෙක් සත්‍ය අවබෝධ කරාට පස්සේදී, මිනිස්සේ දුක නිවාගත්තට පස්සේදී එයාගේ ස්වභාවය කොහොමද? ඔන්න පුංචි ළමයෙක්ගේ වගේ ස්වභාවයක් පින්වතුනි තියෙන්නේ. ඇයි ඒ? එයාගේ මනසේ පරණ දේවල් නැහැ පින්වතුනි. පැහැදිලිද? හැම වෙලාවෙම අලුත් වෙනවා. සිද්ධාවීමක් වුණා ඒක එතනේ ඉවරයි. ඒක නැවත ඉස්සරහට ගෙනියන්නේ නැහැ. කුණු කොටවල් එකතු කරන්නේ නැහැ. ඉවරයි. ඊළඟ එක ඒකට මොන දුන්නා සතුටින් හිටියා. පුංචි ළමයි එහෙමනේ. පුංචි ළමයෙකුට සෙල්ලම් බඩුවක් ගෙනත් දෙන්න. කොච්චර වෙලා පාවිච්චි කරනවද? පැය කීයක් පාවිච්චි කරනවද? පැයයි දෙකයි ඉවරයි ඉන්නේ ගලවලා මැකැනික් වැඩෙත් කරලා සර්විස් කරලාත් ඉවරයි. ළමයාගේ අම්මට සෙල්ලම් බඩුවක් ගෙනත් දෙන්න. කබඩ් එකේ දාලා අල්ලන්නවත් දෙන්නේ නැහැ නේද? එහෙම කරනවද නැද්ද? කරනවනේ. අල්ලන්න දෙන්නේ නැහැ. සෙල්ලම් බඩුව අල්ලන්න දෙන්නේ නැහැ. ඇයි ඒ? මනසේ දත්තයක් තියෙනවා මේක පුතා අරගන්න සෙල්ලම් කරෝති කැඩෙයි කියලා. කැඩෙන එකද අම්මලා කැමතිද අකමැතිද? කැමති. සෙල්ලම් බඩුව මොකටද තියෙන්නේ? කඩන්නේ. ඒකනේ සෙල්ලම් බඩුව කියන්නේ. මං කියන්නේ තේරෙනවද? ඒක අම්මලා තාත්තලා තේරුම් අරගෙනද? ඒකව තේරුම් ගන්න බැරුව කොහොමද පින්වතුනි නිවනක් තේරුම් ගන්නේ? මං කියන එක තේරෙනවද? දැන් සමහරක් ගෙවල පුටු තියෙනවා, සෝපා තියෙනවා. මොනවද තියෙන්නේ? ඉටිකොල දාලා, රෙදි දාලා වහලා තියෙන ඉඳගන්නේ. ඉඳගන්න නෙමෙයි තියෙන්නේ. ලස්සනට තියලා තියෙනවා නේ. ඒතර මේ මිනිස්සයා දන්නේ නැහැ ඇයි මම ගෙදරට පුටුවක් ගෙනාවේ? ඇයි මං ගෙදරට සෝපා එකක් ගෙනාවේ කියලා දන්නේ නැහැ පින්වතුනි. මං කියන එක තේරෙනවද? මොකටද ගේන්නේ? ඉඳගන්න නේද? පාවිච්චි කරන්නේ නේද? ඔබට කවරේ දාලා බෙඩ් ෂීට් එකකින් වහලා තියන්න ඕන නම් හරි සරලයි ප්‍රදර්ශනාගාරයට ගියා ෆොටෝ එකක් ගහුවා ගහලා ගෙනල්ලා බිත්තිය එල්ලුවා. ඉවරයි. ඉතින් බල ඉන්නවා. අර ගෙනාවු එක ඔබ පාවිච්චි කරන්නේ නැහැ. ඇයි ඒ? ඇයි පාවිච්චි කරන්නේ නැත්තේ? කැඩේ කියලා නේ. විනාශ වෙයි කියලා වටිනාකමක් දෙනවා. ඒ කියන්නේ මොකද්ද? ඒකට අපි කියනවා පින්වතුනි නිත්‍ය සංඥාවක් කියලා. ඔයා හිතාගෙන ඉන්නවා නිත්‍යයි සුඛයි ආත්මයි. ඒ කියන්නේ මොකක්ද මේක වෙනස් වෙන්නේ නැහැ. නිත්‍යයි. හැමදාම මේක තියෙනවා කියලා කියනවා. ඔය අතර වාරේ ළමෙක් හරි ඕක හීරුවොත් පිහියකින් හරි පපුව පැනනවද නැද්ද? පැනනවා නේද? පපු ගඩුව ගලව අතපය ගලවනවා වගේ මේ ඉවරයි පපුව අල්ලගෙන ඉන්න. ඉවරයි අලුතෙන්ම ගෙනාවු එක කෑව උඹල කෑව මාව කාපේ කියනවා නේ. කියනවද නැද්ද? හાર્ට් බෑග් ඔය ඉවරයි කියලා කියනවා නේ. ඇයි ඒක පිළිබඳව
ඔබේ හිතේ තිබ්බ පින්වතුනි නිත්‍ය සංඥාව. ඇයි ඒක විනාශ වෙන්න ඕනේ නෑ කියලා නිත්‍ය සංඥාවක් තිබ්බා. විනාශ වුණාට පස්සේදී ඔබට මොකද වුනේ? දුක හිතුණානේ, දරා ගන්න බැරි වුණානේ. එතකොට ඔබ දුකටපත් උනේ සෝෆා එක කැඩිච්ච හින්දාද? හිතේ නිත්‍ය සංඥාවක් තිබෙන්නද? නිත්‍ය සංඥාවක් තිබෙන්නේ. මම කියන දේ පැහැදිලිද? එතකොට සංස්කාරයකට ඔබ වටිනාකමක් දුන්නා. හිතේ මේ හටගෙන නැති වෙන සංස්කාරයකට වටිනාකමක් දීලා ඔබ ඒ ගැන හිතලා දුක් වෙනවා පින්වතුනි. මම කියන දේ තේරෙනවද? ජීවිතේ අනිත්‍යයි, දුකයි, අනාත්මයි. ඔබ ජීවිතේ හිතාගෙන නිට්ටයයි, සුඛයි, ආත්මයි කියලා. එහෙම හිතන තාක්කල් දුක වැඩි පින්වතුනි. මම කියන එක තේරෙනවද? එහෙම ඔබේ හිතේ හිතන තාක්කල් ඔබට දුක වැඩි. පැහැදිලිද? දැන් මිනිස්සෙක් මැරෙනවා. මැරුණාට පස්සේ දවස් ගාණක්, මාස ගාණක්, සති ගාණක් දැන් මිනිහා වල දාලා ඉවරයි. ඔබ අඬනවනේ. ඇයි අඬන්නේ? ඇයි අඬන්නේ? ඒ මැරිච්ච මිනිස්සයා තාම ඔබේ හිතේ ඉන්නේ. මම කියන එක තේරෙනවද? ඔයා හිතනවා තාම එයා මැරිලා නෑ කියලා. ඔයාගේ හිතේ ඉන්න හින්දා පින්වතුනි. ඒකට ඔයා තාම හිතන් ඉන්න නිත්‍යයි. එයා නැගිටලා වලෙන් නැගිටලා එයි කියලා. බලාගෙන ඉන්නේ. මම කියන එක තේරෙනවද? කවදාවත් එහෙම වෙන්නේ නෑ පින්වතුනි. මේ ජීවිතය කියන්නේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන පරම දුර්ලභ දේවල් දෙකක් පින්වතුනි. දුර්ලභ දේවල්. බුද්ධෝත්පාද කාලයක් පරම දුර්ලභයි පින්වතුනි. දුර්ලභයි. බුදුරජාණන් වහන්සේ කෙනෙක් ඉපදිච්ච කාලෙක ඉපදෙන්න හම්බෙන එක පරම දුර්ලභයි පින්වතුනි. ඒතර මේ ඔබ මම කාලය ගෙවන්නේ බුද්ධෝත්පාද කාලයකද අබුද්ධෝත්පාද කාලයකද? බුද්ධෝත්පාද කාලය. ඇයි ඒක පරම දුර්ලභයි කියලා කියන්නේ? බුදු කෙනෙක් කියේ ලෝ පහළ වෙන පරම දුර්ලභයි. ඇයි පරම දුර්ලභයි කියන්නේ? දැන් අවුරුද්දකට වෛද්‍යවරු ගත්තොත් කී දහයක් නිර්මාණය වෙනවද? කියන්න බැරිද නේ? 10 ගණන් එළියට එනවා නේද? ඉංජිනේරුවෝ 10 ගණන් නිර්මාණය වෙනවා නේද? පෙදරේරුවෝ 10 ගණන් නිර්මාණය වෙනවා නේද? වැඩි ඕනේ නැහැ. අභ්‍යවකාශයට රොකට් යවන අය, මේ අඟහරු වලට යන්න උත්සාහ කරන අය, හඳට යන්න උත්සාහ කරන අය 10 ගණන් බිහි වෙනව නේද කිව්වොත්? විභාග සමත් වෙන අය 10 ගණන් බිහි වෙනව නේද? රජවරු දහස් ගණන් පහළ වෙනවා නේද? දැන් අපේ අතීතේ ඉඳන් ගත්ත රජවරු විශාල ප්‍රමාණයක් පහළ වුණා නේද කිව්වොත්? ලෝකෙත් එහෙමයි, ලංකාවෙත් එහෙමයි. ඇමතිවරු, മന്ത്രിවරු, ජනාධිපතිවරු ඕන තරම් පහළ වෙනවා නේද කිව්වොත්? පහළ වෙනවනේ. ළමයි ඕන තරම් හම්බ වෙනවනේ. හැබැයි බුදුවරු එහෙම පහළ වෙන්නේ නෑ නේද කිව්වොත්? කල්ප ගානකට සැරයක් තමයි කිව්වොත්නේ බුදු කෙනෙක් මනුස්ස ලෝකෙක පහළ වෙන්නේ. එතකොට ඒ කාලෙක මිනිස්සෙක් වෙලා උපදින්න හම්බෙන එක කොච්චර පිනක්ද පින්වතුනි. තාම ඒ රස්නේ තියෙනවා පින්වතුනි. වර්තමානයේ වෙනකොට බුදුදහම කියන එක නැවත වතාවක් පින්වතුනි මෝදු වෙන්න පටන් අරන් තියෙන කාලයක්. මේ වර්තමාන වකවානුව වෙනකොට මිනිස්සු වෙනදට වඩා සද්ධර්මය හොයාගෙන යන්න පෙළඹිලා තියෙන කාලයක් පින්වතුනි. මිනිස්සු නිවන කියන එක හොයන්න පටන් ගත්ත කාලයක් පින්වතුනි. සද්ධර්මය හොයන්න පටන් ගත්ත කාලයක් මේ කාලය කියන්නේ. මිනිස්සුන්ට ඕන ජීවිතේ දුක නිවා ගන්න, සත්‍ය පරම සත්‍ය හොයා ගන්න ඕන. එහෙම කාලෙක ඔබයි මමයි මේ සාකච්ඡාව කරනවා පින්වතුනි. මොන තරම් වාසනාවක්ද? මම කියන දේ ඔබ මොන තරම් වාසනාවක්ද? මට මතකයි මම පුංචි කාලේ මට කවදාවත් ඇහිලා නැහැ මේ නිවන කියන වචනේවත් ඇහිලා නැහැ. මට කිසිම තැනකින් ඇහෙලා නැහැ. දහම් පාසලේ උගන්වලත් නැහැ, ඉස්කෝලේ උගන්වලත් නැහැ, අපේ ගෙදර කතා කරලත් නැහැ. අපේ ආච්චි අවුරුදු 100කට ආසන්න කාලයක් ජීවත් වුණා. කවදාවත් මේ නිවන් දකින්න ඕන, නිවන් දකින්න පුළුවන් මිනිස්සෙකුට සසර දුක නිවා ගන්න ඕන. එහෙම එකක් මට ඇහිලාවත් නැහැ. ඔයාලා කල්පනා කරලා බලන්න ඔයාලගේ තරුණ කාලේ අද තරම් මේ වගේ මේ පිබිදීමක් තිබ්බද? එහෙම එකක් තිබ්බේ නැහැ පිටුතුනි. ඒ කාලේ එහෙම එකක් තිබ්බේ නැහැ. හැබැයි වර්තමාන වෙනකොට මෙන්න නැවත වතාවක් පිබිදිලා තියෙනවා පිටුතුනි. සත්‍ය අවබෝධ කරගත්ත මුනිවරු, සත්‍ය අවබෝධ කරගත්ත උතුමන් වහන්සේලා මෙන්න මේ ලෝකෙට පහළ වෙලා. එයාලා කියනවා මිනිසුන්ට දුක නිවා ගන්න විදිය. හොඳයිද නැද්ද? හොඳයි පිටුතුනි. අපි ඉන්නේ වාසනාවන්ත යුගයක පිටුතුනි. අන්න තව කාරණාවක් භාග්‍යවතුන් වහන්සේ කියන පරම දුර්ලභයි කියලා. මොකද්ද? මිනිස්සෙක් වෙලා ඉපදිනේ. ඔබ සතෙක් නොවි මිනිස්සෙක් වෙලා ඉපදිච්ච එක කොච්චර වටිනවද නේ? මේ වෙලාවේ ඔබ සතෙක් වෙලා හිටියනම්
වඳුරෙක් හරි වලි කුකුලෙක් හරි පත්තෑයෙක් හරි ගෝනුස්සෙක් හරි මොකෙක් හරි වෙලා හිටියනම් මේ පහුගිය දවස් ටිකේ වහින වැස්ස හැටියට දැන් මොකද වෙන්නේ? පිම්බිරිසාව හැදෙනනේ. හොඳටම අමාරු අසනීප වෙලානේ තෙමෙන්න ඕනේ නේද? මම මේ සරල උදාහරණයක් මේ කියන්නේ. ඒතර මිනිස්සෙක් වෙලා ඉපදිච්ච කොච්චර ශ්‍රේෂ්ඨද පින්වතුනි? මොන තරම් ශ්‍රේෂ්ඨ දෙයක්ද මිනිස්සෙක් වෙලා ඉපදින්නේ? මේ වචන දැන් මේ වචන ඔබ අහන්නේ ඔබ මිනිස්සෙක් වෙලා ඉපදිච්ච හින්දා නේද පින්වතුනි? ඔබට මේක තේරෙන්නේ මිනිස්සෙක් වෙලා ඉපදිච්ච හින්දා නේද? ඔබ හරකෙක් බල්ලෙක් බූරුවෙක් වෙලා ඉපදුනා නම් ඔබට මේවා තේරෙයිද? ඔබට මේවා දැනෙයිද? දැනෙන්නේ නැහැ පින්වතුනි. ඔබ මොන තරම් ශ්‍රේෂ්ඨද? එච්චර එහෙම ශ්‍රේෂ්ඨ මනුෂ්‍යාත්මය ලැබලා මිනිස්සේ ජීවිතේ දුක නිවා ගන්නේ නැත්තම් එයාට දුක නිවා ගන්න උවමනාවක් නැත්තම් අන්න භාග්‍යවතුන් වහන්සේ දේශනා කියනවා පින්වතුනි එයා ජීවත් වෙලා හිටියත් මැරිච්ච මිනිස්සෙක්. මම කියන එක තේරෙනවද? එයා හිස් මිනිහෙක් කියලා කියනවා පින්වතුනි. එයාට උවමනාවක් නැහැ කියන්නේ ජීවත් වෙලා හිටියත් එයා මැරුණා වගේ තමයිනේ. කනවා බොනවා නිදා ගන්නවා දැන් වහිනවා ජය හීතලයි කිය ඔය නිදිගෙන ඉන්නවා කකා බිබී ඉන්නවා වෙන වැඩක් කරන්නේ නැහැ ජීවිතේ ඔහේ ගෙවිලා යනවා අවසානයේ මැරෙලා යනවා මැරෙන්නේ විශාල විඩාවක් විශාල වේදනාවක් හිතේ තියාගෙන ලස්සනට ඉන්න හොඳට hina වෙලා සන්තෝෂයෙන් කාලය ගත කරන්න බුදුදහම කියන්නේ මේ අඬා වැටිලා මල පෙරේතය වගේ ඉන්න එක බුදුදහම නෑ බුදුදහම තියෙන්නේ මිනිස්සෙක් හොඳට කෑම කන්න ඕන. ඔබ කෑම කන වෙලාවට සතුටෙන් කෑම කන්න. hina වෙලා ගෙදරට එක්ක හදාගත්ත කෑම ටික එක මේසයකට බෙදාගෙන පවුලේ උදේ හැමෝම එක්ක කෑම ටික කන්න. අඳින ඇඳුම ලස්සනටම අඳින්න. පැහැදිලිද? ලෝභකමේ කුණුකමේ ගොඩ ගහගෙන පෙරේතකමේ ඉන්න එපා බුදුතුමෝ. හිටියම් මොකද වෙන්නේ? දැන් මං කියවනේ වෙන දේ. හිතේ එකතු වෙනා මොනවද? දත්ත එකතු වෙලා ඒ දත්ත වලින් ඔබට ගැලවෙන්න බැරි තත්ත්වයක් වෙනවා පිළිතුරු. අවසානයේදී ඒ දත්ත වල වේදනාව වැඩිකමට ඒ වේදනාවෙන්ම ඔබ මැරෙනවා. මැරිලා ඔබ එතනම පෙරේතෙක් වෙලා ඉපදෙනවා. මං කියන්නේ තේරෙනවද? ගෙදරට ආසාවෙ ඔබ ගෙදරම පෙරේතෙක් වෙලා ඉපදී. මොනවා හරි ආයතනයකට ආසාවෙ එතනම ඉපදී. පන්සලටම ආසාවෙ පෙරේතෙක් කියලා චෛත්‍ය ගාව හරි කොහේ හරි ඉපදී. ඒක ඔබටයි මටයි කියලා වෙනසක් නැහැ. අපි හැමෝටම එකයි. මං කියන්නේ තේරෙනවද? හොඳට ඉන්න ජීවිතේ සතුටෙන් ගෙවන්න. කනකොට හොඳට කන්න, බොනකොට හොඳට බොන්න, ඊට පස්සේ අඳිනකොට හොඳට අඳින්න. සතුටෙන් ජීවත් වෙන්න. අඬාගෙන ඔටු බෙරාගෙන එහෙම ඉන්න එපා. සතුටෙන් ජීවත් වෙන්න. සතුටෙන් ජීවත් වෙන්න නම් ඔබ මොකක්ද අවබෝධ කරගන්න ඕනේ? උදේ ඉඳන් රැ වෙනකම් ඔබේ හිතේ හටගන්නේ මොනවා කියලාද? සංස්කාර කියලා. ඒවට වටිනාකම් දෙන්න යන්න එපා. ඕනේ නැති දේවල් වලට වටිනාකම් දෙන්න යන්න එපා. මිනිස්සු දුක් වෙන්නේ ඕනේ නැති දේවල් වලට මහ විශාල වටිනාකම් දෙනවා පිටුතුනි. මං කියන්නේ වැඩකට නැති දේවල් වැඩකට නැති කුණු ගොඩවල් වලට ඕන තරම් වටිනාකම් දෙනවා. අල්ලපු ගෙදර වෙන සිද්ධියට කන දියාගෙන අහගෙන ඉන්නවා. ඒකල්ලි වල අනේ අපෝයි දෙයියනේ කියනවා. ඊයේ වෙලාවේ මොදැයිනේ තමන්ගේ වැඩක් බලාගත්තා නම් හොඳ නැද්ද? අරුන්ගේ කුණු ගොඩවල හොයනවට වැඩි තමන්ගේ වැඩක් බලාගත්තා නම් හොඳයි නේ. ඒකට වේදනාව අඩුද නැද්ද? වේදනාව අඩුයි. හැබැයි මිනිස්සු කරන්නේ වේදනාව වැඩි දේවල්ද වේදනාව අඩු දේවල්ද? වේදනාව වැඩි දේවල්. වේදනාව වැඩි දේවල් කරලා ඉවරලා අවසානයේ අනිත් මිනිස්සුන්ට චෝදනා කරනවානේ. ඔබව දුකටපත් කරේ කවුරු කියලා චෝදනා කරන්නේ? පිටස්තරයිට චෝදනා කරනවානේ. හස්බන්ඩ් නම් වයිෆ්ට වයින්වනේ ඔබ තමයි මගේ ජීවිතේ කෑවේ කාලා ගන්න කරා කියලා කියනවානේ. වයිෆ් හස්බන්ඩ් බයිනවා. ළමයින්ට බයිනවා. ඔක්කොම බැලලා රටේ ජනාධිපතිට බයිනවා. මේ වයිදානේ ඕක ආවදවස් නම් අපිට කිසි ආවතක් නැහැ. මං කියන්නේ තේරෙනවද? එක එක විදිහට කලකලා. එතකන් එයාට යහපතක් නැත්නම් ජනාධිපතිින්ද නෙමෙයි තමන්ගේ කියන ප්‍රශ්නයක් කියලා. මං කියන්නේ තේරෙනවද? සතුටින් ජීවත් වෙන්න. hina වෙලා ඉන්න පුරුදු වෙන්න ඕන. බුම්මගෙන ඉන්න එපා. පළවෙනි දේ නිකන් hina වෙන්න පුළුවන්. හොඳට hina වෙලා ඉන්න. අනිත් මිනිස්සුන්ට උදව් උපකාර කරන්න. පැහැදිලිද? හරි. එතකොට අනිත් මිනිස්සුන්ට උදව් උපකාර කරන සතුටෙන් කාලෙ බීලා ජීවත් වෙලා ඉඳලා සතුටෙන් මැරෙලා. පැහැදිලිද? මිනිස්සුන්ට සතුටෙන් ජීවත් වෙන්න පුළුවන්. හැබැයි ගොඩක් අය සතුටෙන් මැරෙන්න බෑ. ඇයි සතුටෙන් මැරෙන්න බැරි? දත්ත වැඩි වීමතුනි. මං කියන එක තේරෙනවා සංස්කාර වලට දීලා තියෙන වටිනාකම් වැඩි. ඒද සංස්කාර වලට වැඩි වටිනාකමක් දෙන්න එපා. හොඳට මතක තියාගන්න ජීවිතේ හැම දවසකම මං හිතනවා මෙතනින් එහාට ඔබ මල ගෙදර ගියොත් එහෙම ඔබට මේක මතක් වෙයි කියලා. මොකද්ද? අනිච්චාවත සංඛාරා.
මොකද්ද මේ හිතේ උපදින හැම දෙයක්ම නැති වෙලා යනවා පින්වතුනි. ඒ මොහොතේම නැති වෙලා යනවා. උපද්දිත්වා නිරුද්ධති. ඉපදි නැදලා. තේසං උපසමෝසුකෝ. අන්න එහෙම ඉපදි නැති වෙලා යනවා කියලා ඔබ දර්ශනය කරගත්තොත් ඔබ ඔබේ හිතෙන් ඒක අවබෝධ කරගත්තොත් මොකද වෙන්නේ ඔබට? ඔබ පරම සුඛයට පත් වෙනවා. ඔබ පරමානන්දයට පත් වෙනවා. ඒ හින්දා ජීවිතේ වෑයම් කරන්න ජීවත් වෙලා ඉන්න කාලෙම මේ මනුස්ස ආත්මෙදිම ඔබ මේ ළඟා කරගත්ත මනුස්ස ජීවිතේම මෙන්න මේ පරම සුවය පරම ආනන්දයට පත් වෙනවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන පින්තුනි සබ්බේ සංඛාරා අනිච්චාති යදා පඤ්ඤාය පස්සති අතනිබ්බින්දති දුක්ඛේ ඒ සමග්ගෝ විසුද්ධිය. මොකද්ද පින්තුනි මේ කියන්නේ? සබ්බේ සංඛාරා අනිච්චාති. මෙච්චර වෙලා කියපු දේ සියලු සංස්කාර ධර්මයෝ නැසෙන සුළුයි. යදා පඤ්ඤාය පස්සති අන්න ඒක එහෙම වෙනවා කියලා ඔබ ප්‍රඥාවෙන් දකිනවා. මං කියන එක පැහැදිලිද? සියලු සංස්කාර ධර්මය ඔක්කොම නැතිලා යනවා කියලා ඔබ ප්‍රඥාවෙන් දකිනවා. නිතර ඒක මෙනෙහි කරනවා. ඔබ ඒක ප්‍රඥාවෙන් දකිනවා. හරිද? සබ්බේ සංඛාරා අනිත්‍යයි යදා පඤ්ඤාය අතනිබ්බින්දති දුක්ඛේ. ඒක තමයි මිනිස්සෙකුට නිදහස් වෙන්න තියෙන එකම පාර. ඔබ ඒ විදිහට කරගෙන ඉස්සරහට ගියොත් ඔබ නිදහස් වෙනවා. ඒ සමග්ගෝ විසුද්ධිය. ඒක තමයි එකම පාර. වෙන පාරක් නැහැ. එතකොට නිදහස් වෙන්න නම් ඔබ මොකද්ද කරන්න ඕන? අන්න හැම වෙලාවෙම එක දකින්න. වෙන කොහේවත් ඔබේ නිදහස නැහැ පින්වතුනි. වෙන කිසිම තැනක ඔබේ නිදහස නැහැ. මහා කැලෑමද නැහැ. ගල් පර්වතයට නැහැ. කිසිම තැනක නැහැ. නිදහස තියෙන්නේ ඔබ ළඟ. සබ්බේ සංඛාරා අනිච්චාති යදා පඤ්ඤාය පස්සති අතනිබ්බින්දති දුක්ඛේ ඒ සමග්ගෝ විසුද්ධිය. ඒක තමයි ඔබට නිදහස් වෙන්න තියෙන එකම පාර. ඔබේ සතුට තියෙන්නේ ඔබ ළඟ මිසක් වෙන කාගවත් ළඟ නෙමෙයි පින්වතුනි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා නේද? මොකද්ද? අත්තාහි අත්තනෝ නාතෝ පෝහි නාතෝ පරසිය. තමන්ගේ පිහිට තමන්ම තමයි. තමන්ම තමාට සරණක් කරගන්න. අත්ත දීපා විහෙත බික්කවේ අත්ත සරණා අනන්‍ය සරණා. මහණෙනි ඔබ ඔබලාට ආලෝකයක් වෙන්න. ඔබලාගේ ආලෝකය ඔබම තමයි. අන්න එහෙම කරගත්තාම ඔබ ඔබගේ හිත හයිය කරගත්තාම හිත කෙලින් කරගත්තාට පස්සේදී නැවත ඔබට කාගවත් පිහිටක් අවශ්‍ය වෙන්නේ නැහැ පින්වතුනි. ඔබට කාගවත් පිළිසරණක් අවශ්‍ය වෙන්නේ නැහැ. ජීවත් වෙන්නේ පුංචි කාලේ. හොඳට මතක තියාගන්න. ජීවත් වෙන්නේ පුංචි කාලේ. ඒ පුංචි කාලේ අතරතුර අපි කරන හොඳ දේවල් වලට අනුව තමයි අපේ ඊළඟ භවය තියෙන්නේ. හොඳට මතක තියාගන්න. ඔබ හොඳ දේවල් කරොත් ඔබේ හිත හොඳ විදියට සකස් කරොත් මොකද වෙන්නේ? ඔබට හොඳ භවයක් සකස් වෙනවා. ඔබ නරක දේවල් කරොත් ඔබට නරක භවයක් සකස් වෙනවාම තමයි. ඒකට පිටුපාන්න කාටවත් බෑ පිටුපොළ. ඔබ ගමනක් යන්න පාරට බහිනවා. බස් එකක් එනවා. ඒ බස් එකේ සෙනඟ වැඩි. ඊළඟ බස් එකේ යන්න පුළුවන්ද බැරිද? යන්න පුළුවන්. දෙන්න ප්‍රශ්නයක් නැහැ. ඔබ මැරෙනවා. මැරුණාට පස්සේදී ඔබ කැමති වුණත් අකමැති වුණත් ඔබ වැටෙන තැනට ඔබට යන්න ඕනේ. මම කියන එක පැහැදිලිව බෑ කියලා නතර වෙන්න බෑ. ඒ හිත හොඳ දේවල්ම කරන්න. තමන්ගේ හිත ගැන අධ්‍යයනය කරන්න. ඒක තමයි වඩා වටින උතුම්ම දේ. අන්න එහෙම මිනිස්සෙක් හිත ගැන අධ්‍යයනය කරොත් මේ ලෝකෙ පින්වතුනි ප්‍රශ්න නැති තැනක් බවට පත් වෙනවා. පැහැදිලි ප්‍රශ්න නැති ගමක් බවට පත් වෙනවා. හැබැයි ඒක එහෙම වෙන්නේ නැහැ. මම කියන දෙන්නත් ඒක එහෙම වෙන්නේ නැහැ. ඒක හේතුව මොකක්ද? ඒක එහෙම වෙන්නේ නැති හේතුව තමයි ඒක කරන්න පුළුවන් සුපිරි ප්‍රඥාවන්තයෙකුට විතරයි. හැබැයි වෑයම් කරොත් හැමෝටම කරගන්න පුළුවන් පින්වතුනි. ඉතින් ප්‍රාර්ථනා කරනවා අන්නේ පරම සුවය පරම සුඛය ජීවත් වෙලා ඉන්නකොට ඔබට මේ ආත්මෙදි ළඟා කරගන්න හැකි වෙන්නේ. මිනිස්සු මරුණාට පස්සේ නිවන් දකින්නේ නැහැ. හොඳට මතක තියාගන්න. මරුණාට පස්සේ මරණ දන්වීම ගහනවා නේද? නිවන් සප ලැබේවා කියන. මැරලා නිවන් දැකපු එකෙක් කියන්නේ. කවුද මරුණාට පස්සේ මිනිස්සු නිවන් දකින්නේ නැහැ පිළිමතුනේ. මරුණාට පස්සේ ආයෙ ඉපදිනවා විතරයි. හැබැයි මිනිස්සු හිත සනස ගන්න දානවා නිවන් සප ලැබේවා කියන. ඒකෙන් වෙන්නේ නිවන කියන්නේ මරුණහම ළඟා වෙන දෙයක් නෙවෙයි. ජීවත් වෙලා ඉන්නකොට ලබන සුන්දර විමුක්තිය.
මං කියන එක පැහැදිලිද? ඒ හින්දා දැන් ඔය මනස තිබ්බ අර අටුවම් බෑපු මනස තිබ්බ වැඩකට නැති පරණ දේවල් වලින් එන්නේ එළියට. ඇවිල්ලා වෑයම් කරන්න. උත්සාහ කරන්න සතුටෙන් ජීවත් වෙන්න. ඔබ දුකින් ජීවත් වෙන්නේ ඔබ හින්දාම තමයි. ඒක මුදට අවබෝධ කරගන්න. අන්න එතකොට ඔබට මේ ආත්මෙදිම සැනසීම හම්බෙයි. මං කියන නිවන් දකින එක පැත්තකින් කියන්නකො මේ ආත්මෙ සතුටෙන් ජීවත් වෙන්න පුළුවන්. පැහැදිලිද? එක එක්කෙනාගේ දේවල් කුණුගොඩවල් වලට දාගන්න එපා. වැඩකට නැති දේවල් වලට වටිනාකම් දෙන්න යන්න එපා. ජීවත් වෙලා ඉන්නකොට සතුටෙන් ජීවත් වෙන්න. මං කියන එක පැහැදිලිද? ඉතින් මෙතනින් දේශනාව අවසන් කරනවා. මෙතනින් එහාට ඔයත් ගන්න පුළුවන්. අහන්න තියෙන ඕන ප්‍රශ්නයක් විවෘතයි අහන්න පුළුවන්. හොඳයි. අහන්න. ඒකෙන් මොකද යමක් ඇතිවෙනවා ඉතිමාසෙකම නැතිලා යනවා ඒක අවබෝධය නැති නිසා මගේ කියලා තණ්හාවෙන් එකට ගත්ත නිසා මේක දිවේ ඔව් මේ මහත්ය අහන මොකද්ද සංස්කාර කියලා දෙයක් ලෝකේ තියෙනවා ඒක ගැන අවබෝධ කරගත්තේ නැති හින්දා නේද මේ දුක තියෙන්නේ මේ වේදනාව තියෙන්නේ එහෙමනේ ඔව් විග්‍රහ අවශ්‍ය නැහැ ඒක අවබෝධ කරගත්තොත් දුක නැහැ. මම කියන්නේ ඒක අවබෝධ කරගත්තොත් දුක නැහැ. අවබෝධ කරගත්තොත් දුක නැහැ. අවබෝධ කරගත්තේ නැත්නම් දුකයි. මම ඔබට සරල කතාවක් කියන්නම්. දැන් මම මගේ ජීවිතේ පැවිදි වෙන්න කලින් මගේ මනස වැඩ කරපු විදිහක් තියෙනවා. හරි? හොඳට අහගන්න. මනස වැඩ කරපු විදිහක් තියෙනවා. ඒ තමයි පැවිදි වෙන්න කියන්නේ මේක මට සසර දුකින් නිදහස් වෙන්න ඕන කියලා හිතෙන්න කලින්. ඒ වැඩ කරපු විදිහ තමයි දැන් ජීවිතේ වෙන සිදුවීම් තියෙනවනේ. ජීවිතේ තියෙන බැඳීම් තියෙනවනේ. ඒ දේවල් වලට මහා විශාල වටිනාකමක් දීලා තියෙනවා. ඒක වචනේ විස්තර කරන්න බැරි වටිනාකමක්. උදාහරණයක් මේ විදිහට මේ ලෝකේ තියෙන ලොකුම බැඳීම මොකද්ද? මොකද්ද මේ ලෝකේ තියෙන ලොකුම බැඳීම? මොන බැඳීමද? කවුරු අතර තියෙන බැඳීමද? අම්මා දරුවෝ අතර තියෙන බැඳීමනේ. අම්මයි දරුවෝ අතර තියෙන බැඳීමනේ සාමාන්‍ය තියෙන ලොකුම බැඳීමක් විදිහට අපිට සලකන්න පුළුවන් නේ. කොච්චර මිනිස්සු වයසට ගියත් අම්මත් එක්ක තියෙන බැඳීම ගොඩක් වෙලාවට නැති වෙන්නේ නැහැ නේද? ඒක හිතේ තියෙනවානේ. ඒ ආදරේ, සෙනෙහස, ගෞරවය තියෙනවා. අතරින් පතරේදී එහෙම නැති අයත් ඉන්නවා. හැබැයි ඒක තියෙනවා. ඉතින් මම කල්පනා කරපු දේ තමයි ජීවිතේ මට සසර දුකින් නිදහස් වෙන්න ඕන නම් හරි සංසාර දුකින් නිදහස් වෙන්න ඕන නම් මම මුලින්ම කරන්න ඕන දෙයක් තියෙනවා. මොකද්ද ඒ තමයි පින්වතුනි දැන් මෙන්න මේ ඔබ පන්සල් එනවා මේ ධර්මය ශ්‍රවණය කරනවා ඊට පස්සේ සසර දුක නිවා ගන්න වෑයම් කරනවා කියන එක හොඳ දෙයක්ද නරක දෙයක්ද? සසර දුක නිවා ගන්නවා කියන එක ලෝකේ තියෙන උතුම්ම දේ. හැබැයි මේ ලෝකේ තියෙන උතුම්ම දේට වැඩිපුරම බාධා කරන්නේ කවුද? ළඟම ඉන්න අයද දුරම ඉන්න අයද? ළඟම ඉන්න අයනේ. වැඩියෙන්ම බාධා කරන ළඟම ඉන්න අයනේ. දැන් ළමයට නම් අම්මා තාත්තා තමයි ඉස්සෙල්ලා බාධා කරන්නේ. විවාහ වෙච්ච කෙනෙක් නම් බිරිඳ. හැරෙන්න හදයි. අනේ ඔන්න සසර දුකද මොන පිස්සුද මොන දන් දෙන්න ඕන ඉතින් අපි කාලා බීලා ඉන්නකම් අපි හොඳට ඉන්න ඕන දෙනවා කියලා දෙනේ කොච්චර දෙන්න ඕන ඔන්න රුපියල් 20ක් 30ක් දුන්නා 50ක් දුන්නා නැති අංක එක අපි නවත්තනවද නැද්ද නවත්තනවා මම තේරුම් ගත්ත පළවෙනිම දේ තමයි මට දුකෙන් නිදහස් වෙන්න ඕන නම් ළඟම ඉන්නයි දුරමින් යන්න බෑ මගේ දේව ළඟම ඉන්න අය දුරමින් යන බවපත් කරගන්නවා කොහොමද ඒක කරන්නේ ඒ කියන්නේ දේවාලෝ ගෙදරින් එළවනවා. ඒක තමන් ගෙදරින් බහලා යනවා. ඒ මිනිස්සු සලකන්නේ නැතුව ඉන්නවද? හැම දිනාටම එකම විදියට සලකනවා. කොහොමද ඒක කරන්නේ? හැමෝටම නීතිය එක හා සමානව ක්‍රියාත්මක කරනවා. හැමෝටම එකම විදියට සලකනවා. දැන් ඔයාගේ ළඟම අයට සලකන විදියයි අල්ලමු ගෙදර කෙනාට සලකන විදියයි වෙනස්ද නැද්ද? වෙනස් නේ. වැඩි වටිනාකමක් දෙන්නේ කාටද? ළඟම අයටනේ. ඔන්න ඕක වෙනස් කරලා බලන්න මොකද වෙන්නේ කියන්නේ.
මං කියන්නේ හැමෝටම එකම විදියට සලකන්න කියලා. මං කියන්නේ තේරෙනවද? අම්මා තාත්තලා සලකන විදියටම ඔබට පුළුවන් නම් අනිත් අයට සලකන්න. මං කියන්නේ තේරෙනවද? ඔබේ සහෝදර සහෝදරියන් සලකන විදියටම අනිත් අයටත් පුළුවන් නම් සලකන්න. නේ හැමෝටම එකම විදියයි. ඒකේ විදිය වෙනසක් නැහැ. ඒ කියන්නේ විදිය මොකද්ද? උපරිම. මං කියන එක තේරෙනවද? උපරිම විදියට හැමෝටම එකම විදියට නීතිය ක්‍රියාත්මක කරනවා. හැමෝටම එකම විදියට සලකනවා. එතකොට ඔබේ හිතේ බරක් නැහැ. මං කියන එක තේරෙනවද? තේරුම් ගන්න උත්සාහ කරා. එතකොට ඔබට නිදහස් වෙන්න පුළුවන්. ළඟම ඉන්න අය දුරම ඉන්න අයට බවටපත් කරගන්නවා. ඒ කොහොමද? හැමෝටම එකම විදියට සලකනවා. අන්න ඒක කරාම. ඉස්සෙල්ලාම මං ඒක කරා. මේ නිදහස් වෙන මාර්ගය හොයාගෙන. අන්න ඊට පස්සේ තමයි ටිකක් නිදහසේ හුස්ම ගන්න. මං කියන එක තේරෙනවද? නිදහසේ හුස්ම ගන්න පුළුවන්. අද වෙනකොට නම් ඉතින් විශේෂයක් නැත්තේ නෑ. මං කියන එක තේරෙනවද? ළඟම ඉන්න අය, දුරම ඉන්න අය එහෙම එකක් නෑ. මේ වෙලාවට මගේ ළඟම ඉන්නේ කවුද? ඔයාලා තමයි. මං කියන එක තේරෙනවද? මේ වෙලාවට ළඟම ඉන්නේ ඔයාලා තමයි. තව ටිකකින් ළඟත් නෑ, දුරත් නෑ. මං කියන එක තේරෙනවද? තව ටිකකින් මේ ඊළඟ තව තැනකට යනවා. එතකොට ළඟම ඉන්නේ කවුද? එතන ඉන්නකන. ඊට පස්සේ ළඟත් නෑ, දුරත් නෑ. අවස්ථාවට විතරයි. ඉතින් අවස්ථාවට ඉන්නවා කියලා ඔරෝගෙන ඉන්නවද? නෑ. අවස්ථාවට ඉන්නවා කියලා මේ සලකන්නේ නැතුව ඉන්නවද? නෑ. ඉහළම විදියට සලකනවා. මම කියන විදිහට ඉහළම විදියට සලකනවා. හොඳට hina වෙලා කතා කරනවා. හරිම ආදරෙන් ඉන්නවා. සතුටු සාමිචයෙන් ඉන්නවා. බැඳීමක් නෑ. හොඳයිද නැද්ද එහෙම? එතකොට ඔයාලා ජීවිතේ කොහොමද කරන්නේ? පුළුවන් තරම් බැඳීමක් හදාගන්න යනවද නැද්ද? යනවනේ. කවුරු හරි දැන් නෑදෑයෙක් කියලා හිතන්නකෝ. නෑදෑයෙක් වුණාට පස්සේදී ළඟ වෙලා ආදරෙන් බැඳීමක් හදාගෙන මගේ අක්කා, මගේ නංගි, මගේ නෑදෑව, මගේ අසල්වැසිය පුදුම තරම් එකතු වෙන්න යනවනේ. පුංචි වැරද්දක් වුණාම ආයි මොනවා බලන්නේ නැහැ නේද? උඹ නම් නොදෝකින් කියලා කියනවා නේද? ඇයි ඒ? ඕනට වැඩි නම් මොන හැම කුඩාක් ඈත් වෙනවා. ඊට වඩා හොඳ නැද්ද? කර්ම කරා. අවස්ථාවට ඉන්න. එච්චරයිද නැද්ද? එච්චරයි. ජීවිතේ සතුට වෙන දැන් අපි සම්මුතිය වශයෙන් මම කියලා කෙනෙක් ඉන්නවානේ. ඔව්. නමුත් පරමාර්ථ වශයෙන් ඉඳලා තියෙන මම කියලා කෙනෙක් ඉඳලා සම්මුති වශයෙන් මම කියලා ඉන්න පරමාර්ථ වශයෙන් මම කියලා කෙනෙක් නැත්තම් මොකුත් නැහැ. දුකක් නැහැ. ඉවරයි මොකුත් නැහැ. මම ඉන්නේ හින්දානේ හැමදේම. මම ඉන්නේ හින්දාද නැද්ද? දැන් ඔයාලට කවුරු හරි බනිනවා. බැන්නම දුක හිතනවද නැද්ද? දුක හිතනවා. ඇයි දුක හිතෙන්නේ? ඔයාගේ ඇතුලේ මම ඉන්නේ හින්දානේ. ඔයාගේ තියෙන තද්ද බල බැඳීමක් එකපාරටම අකුණක් ගැහුවා වගේ. හෙනයක් ගැහුවා වගේ විනාශ වෙලා යනවා. කැඩිලා යනවා. එතකොට මොකද වෙන්නේ? වේදනාවටපත් වෙනවානේ. ඇයි මම ඉන්නේ ඉන්න මම නැත්තම් මොකුත් නැහැ නේ. මම නැති කරගන්න තමයි මේ හැමදේම කරන්නේ. බුදුදහමේ මූලික හරය මම නැති කරගන්න. මමත්වේ නැති වුණාට පස්සේදී එයාට වෙන දේවල් මොකුත් ගණන් ගන්න නැහැ. ඒ ගණන් ගන්න තමන් ඉන්නවනන්නේ. තමන් නැත්තම් ගණන් ගන්න කිසිම දෙයක් නැහැ. එතෙන්ට තමයිපත් වෙන්නේ. ඒක මිනිස්සුන්ට එකවර කරන්න බෑ. ටික වෑයම් කරලා ඉන්නවනේ තමයි. දැන් මමත් ඔය තියෙන හින්දානේ මිනිස්සු රණ්ඩු වෙන්නේ. වේද වෙඩි දීලා මරනවානේ. ඇයි වෙඩි දීලා මරන්නේ? ඇයි මරන්නේ? මම කියන පුද්ගලයා ඇතුලේ ඉන්නේ හින්දානේ. මමත්වේ නැත්තම් අනේ මේ මිනිහා වෙඩි දීලා මැරුවොත් මූදෙන් මෙතන මැරෙනවා. මේකමනේ මට තිබ්බත් මට වෙන්නේ මේ විදිහමනේ කියලා හිතනවා නේද? මං කියන එක පැහැදිලිද? හිතලා ඒක නැති කරගන්නවා නේද? ඒකට කියනවා අත්ූපනායක ධර්මය කියලා. ඒ කියන්නේ මොකක්ද දන්නවා? අත්ූපනායක ධර්මය කියන එක අහලා තියෙනවද? හරි. මොකක්ද අත්ූපනායක ධර්මය කියන්නේ? තමා උපමා කොට වැඩ කටයුතු කිරීම. මිනිස්සෙකුට අත්ූපනායක ධර්මය කියන එක පුරුදු කරන්න පුළුවන් නම්, ප්‍රැක්ටිස් කරන්න පුළුවන් නම් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඇයි ඔබ කාට හරි ඔබට කවුරු හරි බනිනවා. බැන්නට පස්සේ දුක හිතෙනවා. ඒ කියන්නේ ඔයා බැන්නත් එයාට දුක හිතෙනවද නැද්ද? දුක හිතෙනවා නේ. ඔබ කාට හරි වෛර කරනවා. ඔයාට කවුරු හරි වෛර කරොත් ඔයාට වේදනාව වෙනව නේද? ඒ වේදනාව වෙනවා. ඒ වගේ හැම වෙලාවෙම දැන් ඔයාගේ දෙයක් කවුරු හරි හොරකම් කරනවා. ඔයාට දුකයිද නැද්ද? දුකයි. ඔයා කාගේ හරි දෙයක් හොරකම් කරොත්
එයාට දුකයිද නැද්ද? එයාට දුකයි නේ. හැම වෙලාවෙම තමා උපමා කරගෙන මට මේක වුණොත් මේක මොකද වෙන්නේ? මට වුණොත් මොකද වෙන්නේ? පැහැදිලි දැන් ඔයාට මොකවත් නැහැ. ඔයා නැති බැරි මිනිස්සෙක් වෙලා ඉන්නවා. හරිද? ඒතර ඔයාට කිසිම දෙයක් නැත්තම් ඔයාට දුකයිනේ. ඉන්න විදියක් නැහැ, අන්න විදියක් නැහැ, කන්න විදියක් නැහැ, මොකුත් දෙයක් නැහැ. ඔයා වේදනාවෙන් ඉන්නවා නේ. එතකොට ඔයාට කවුරු හරි ගෙනත් දෙනවා. සතුටු වෙන්නේ නැද්ද? සතුටුනේ උදව් කරොත් සතුටු වෙන්නේ නැද්ද? සතුටුයි. ඒ වගේම ඔයා තව කෙනෙකුට උදව් කළොත් එයාට ඒ විදිහම තමයි වෙන්නේ. හැම වෙලාවෙම තමා උපමා කරන්නේ. යම් දෙයක් කරන්න කලින් මේක මට වුණොත්. කේලමක් කියලා කාවා හරි කොටවන්න කලින් හිතන්න. මට මේක වුණොත්. ඔයා කාගේ හරි ළමයෙක්ට පදයක් හදනවා නම් හිතන්න කලින් හිතන්න. මේ වගේ ළමයා නම් පැහැදිලිද? කාට හරි ළමයෙක්ට කාන්තාවකට හරි ගෑන් ළමයෙකුට හරි ඊටේ ආසාවක් පහළ වෙලා හිතනවා මේ දූෂණය කරනවා. ඒක හිතන්න කලින් ඔය අනිත් පැත්තට හිතනවා මේ මම නම් මගේ නංගි නම් මොකද වෙන්නේ? ඔයාට කොච්චර වේදනාවක්ද දැන මගේ අක්කා නම් මගේ අම්මා තාත්තා නම් වේදනාවක් දැනෙනවනේ. අන්න ඒක තමා හැම වෙලාවෙම තමා උපමා කරන්නේ. පැහැදිලිද? දැන් ගොඩක් වෙලාවට කරන දේ දෙමව්පියෝ ගෙවල් වල කරන දේ. ඔයාට රසවත් කෑමක් හම්බෙනවා. ඔයාගේ ළමයාත් එක්ක තව ළමයි 4-5 දෙනෙක් ඉන්නවා. මොකද කරන්නේ? හොරෙන් ගෙට කතා කරලා පුතේ කාලා ඵලයන් කියලා කාව් වල කට පිය දාලා යවනවා නේද? ඕන තරම් අය කරන දේ. ඇයි ඒ හොඳම දේ තමන්ගේ ළමයාට දෙන්න ඕනේ. ඔයාගේ ළමයාට ඒක කවුරු හරි කරනවා. මොකද වෙන්නේ? දුකයි වේදනාවක් එනවනේ හිතට මහා ලොකු දැනීමක් වෙන්නාවක් තියෙනවානේ. එහෙම කරන්න එපා. අත්ූපනායක ධර්ම තමා උපමා කරගෙන හැම වෙලාවෙම අනිත් අය දිහා බලන්න. ඒක ප්‍රශ්න.